දැන් අපි ගෞරවනීය සංඝරත්නයේ අවසරයි. අද අපිට තවත් අඟහරුවාදාවක් පෙබරවාරි මාසේ 15 16. ඉතින් අපි ඒක කාලය ගන්න බලාපොරොත්තු වෙන්නේ අපේ අපවත්ව අදාළ අපේ කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේගේ නිවනේ නිවීම දේශනා පිළිබඳ සමාලෝචනයක් බව කවුරුද දන්නවා. ඉතින් අපි ඒකට කීපාර අලුත් දේශනාවකට 25 වෙනි දේශනාවට මුල පිරුවා. ඉතින් හරි යන්නේ දැන් අර මෙතෙක් කරගෙන ගිය දේශනාවල පින්නකම ඉවර කරලා දෙහිහානවා වගේ ඒ ඔක්කොම මට්ටම් කරන කැටපොඩි කරගෙන යන්නේ. ඉතින් ඒක නිසා කාටත් වගේ තමන් දාන්න කොටස් මෙතෙක් අහලා පුරුදු කොටස් සීකඳ වීමකුත් කරන ගමන් ඒ වගේ මේ සමායෝජනය මේ වෙලාවෙ සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා මම ඉල්ලා හිටනවා ඒ කාලකාරාම සූත්‍රය සම්බන්ධ කරගෙන කෙරෙන ඒ දේශනාවේ කොටස දවසේ ආරම්භයේ පිණිස ඉදිරිපත් කරන විදිහට අපේ චන්ද්‍රරතන ගාරුකාටීච්ච ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නිවනේ නිවීම දේශනා මාලාව 25 වන දේශනය 552 වන පිටුව. පොඩ්ඩක් කලින් පටන් ගන්නවා සානස මේකේ කොටසක්. සාමාන්‍යයෙන් ලෝකයාගේ සිරිත යමක් පිළිබඳව දැනුමක් විශේෂ ඥානයක් තේරුම් ගැනීමක් ඇති තැන ජානාමි පස්සාමි තතේව ඒතං. දනිමි දකිමි එය එසේමයයි දෘෂ්ටි ග්‍රාහයෙන් ඒවා අල්ලා ගැනීමයි. නමුත් මෙතෙන්දී අපිට පෙනෙන්නේ මේ සූත්‍රයේ තිබෙන ආකාරයට බුදුරජාණන් වහන්සේ ලෝකයාගේ මේ දිට්ඨ සුත්තමුත ආදිය පිළිබඳව දැනීමක් විශේෂ ඥානයක් තේරුම් ගැනීමක් ඇති නිසාම ඒවා පිළිබඳව ස්ථාවරයක් ගැනීමක් ලංව සිට ගැනීමක් හේතු වීමක් නොකරන බවයි. මේ කාරණය අපට වඩාත් හොඳින් ප්‍රකාශ වෙනවා සූත්‍රයේ අග එන ගාථා වලින්. ජානාමි පස්සාමි තතේව ඒතං අජ්ජෝසිතං නත්ති තථාගතානං. අජ්ජෝසිතං දනිමි දකිමි එය එසේමයයි යන වෙලී පැටලී සිටීමක් තථාගතයන් වහන්සේලා තුල නැත කියලා ඔය විදිහට ප්‍රකාශ වෙනවා. එතකොට මේ කියාපු ආකල්පය පිළිබඳ අමුතු වෙනස තේරුම් ගැනීමට ආධාරයක් වශයෙන් අපි එදා අර මජ්ක්‍ධිම නිකායේ මූලපරියාය සූත්‍රයෙන් පද දෙකක් උපුටා ගත්තා. මේ කාරණය තේරුම් ගැනීමට සංජානාති අභිජානාති කියන දැනීම් මට්ටම් දෙක. සංජානාති කියන දැනීම් මට්ටමත් සංඥා අනුව දැන ගැනීමත් අභිඥා අභිජානාති ඊට වඩා විශිෂ්ට අන්දමේ තේරුම් ගැනීමකුත් ගැන ඒ මූලපරියාය සූත්‍රයේ සඳහන් වෙනවා. එතකොට අර සංජානාති කියන දැනීම් මට්ටමින් ඒක පුහුදුන් ලෝකයාගේ දැනීම් මට්ටමයි. ඒ දැනීම් මට්ටමින් ලෝකයා දිහා බලන පෘථග්ජනයා ලෝකයේ දිහා බලන පෘථග්ජනයා මිනිගුවක් වැනි සංඥාවට මුලා වෙලා මඤ්ඤණා කිරීමක් ඇතැයි සිතා ගැනීමක් අනුව ව්‍යාකරණ රටාවට වහල් වෙලා සිතන මතන ගතියයි පුහුදුන් ලෝකයාගේ සිරිත. නමුත් තථාගතයන් වහන්සේ අර අභිජානාති කියන විශේෂ දැනීම් මට්ටමින් ඒ අභිඥාවෙන් ඒ දිට්ඨ සුතමුත ආදී යථා තත්වය විනිවිද පිරිසිඳ තේරුම් අරගත්තු නිසා ඒ කිසිවක් පිළිබඳව අර කියාපු උපට්ඨාසි කියන වචනයෙන් ප්‍රකාශ කරන අන්දමට කිසිම ස්ථාවරයක් ගැනීමක් හේතු වී සිටීමක් කරන්නේ නැහැ. මේකට හේතුව අර මඤ්ඤණා නොකිරීමමයි. මඤ්ඤණා කියලා කියන්නේ මමත්වය අනුව ගිය යම් යම් සිතුම් පැතුම් ඇතැයි සිතා ගැනීම. එතකොට මඤ්ඤණා නොකිරීම ප්‍රතිපත්තියමයි අර න උපට්ඨාසි කියන වචනයෙන් අදහස් කෙරෙන්නේ. ඒ විදිහට අජ්ජෝසිතයක් වෙලී පැටලවී සිටීමක් තථාගතයන් වහන්සේලා තුල නැත්තේ මඤ්ඤණා කිරීමක් නැති නිසාමයි. තණ්හා මාන දිට්ඨි වශයෙන් ඇලී වෙලී පැටලී සිටීමක් තථාගතයන් වහන්සේලා තුල නැහැ. දිට්ඨ සුත මුත ආදිය පිළිබඳව. මේ කාලකාරාම සූත්‍රයේ මුලින් එන ප්‍රකාශන කීපය අප කලිනුත් අර අව්‍යාගත ප්‍රශ්න පිළිබඳව සාකච්ඡා කරන අවස්ථාවේදී ඉදිරියට ගත්තු චතුස්කෝටි තර්ක න්‍යායන්ට තරමක් සමාන බව අපි එදා ප්‍රකාශ කළා. චතුස්කෝටි තර්ක න්‍යායට අපි පහසු වචනයක් හැටියට පාවිච්චි කළා සතර කොන් ප්‍රශ්නය. ඒවට නිදසුන් තමයි අර හෝති තථාගතෝ පරම්මරණා න හෝති තථාගතෝ පරම්මරණා හෝතිච න හෝතිච තථාගතෝ පරම්මරණා නේව හෝති න හෝති තථාගතෝ පරම්මරණා තථාගත තෙම මරණින් මත්තේහි වෙයි.
නොවේයි. වෙයි සහ නොවේයි. වෙයිත් නොවේයි නොවේයිත් නොවේයි. කියන ඔය විදිහේ විකල්ප 4කින් යුක්ත ප්‍රශ්නය. ඔන්න විකල්ප 4කින් යුක්ත සතරකොන් තර්ක න්‍යායට ටිකක් සමාන බවක් දරනවා මේ සූත්‍රයේ එන ප්‍රකාශ. එක ප්‍රකාශයක් තමයි අවස්ථා කීපයකින් බුදුරජාණන් වහන්සේ ඉදිරිපත් කළේ. සදේවක ලෝකයා විසින් දන්නා දක්නා ආදී ඒ දිට්ඨ සුත මුත ආදිය මම දනිමි. මම විශේෂ ඥානයකින් දනිමි. තථාගතයන් වහන්සේ විසින් ඒවා තේරුම්ගෙන ඇත කියලා එහෙම ප්‍රකාශ කරලා එනමුත් න උපට්ඨාසි. ඒ පිළිබඳව ස්ථාවරයක් ගත්තේ නැහැ කියලා ප්‍රකාශ කරනවා. සාමාන්‍යයෙන් සතරකොන් තර්ක න්‍යායක අපිට දකින්නට ලැබෙන්නේ ඒ විකල්ප 4ම එකවරම බුදුරජාණන් වහන්සේ පිළිතුරු නොදී ප්‍රතික්ෂේප කරන බවයි. දැන් මෙතන අමුත්තක් පෙනෙනවා. මෙතන එකපාරටම ප්‍රතික්ෂේප නොකර බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා දනිමි. ඒ වගේම විශේෂ ඥානයකින් දනිමි. තේරුම් අරගෙනක් තියෙනවා. බැලූ බැල්මට හරියට අර පළවෙනි විකල්පය තහවුරු කරන ආකාරයක්, පිළිගත්තු ආකාරයක් වගේ ඒ වයින් කියවෙන්නේ. නමුත් අගටම කියවෙන න උපට්ඨාසි කියන එකෙන් එක්තරා විදිහක ප්‍රතික්ෂේපයකුත් කරනවා. මෙතන තිබෙන රහස මේක තවදුරටත් අපි උපමා ආදිය ඉදිරිපත් කර ගත්තාමයි කාරණය හොඳට පැහැදිලි වෙන්නේ. එතෙක් අපට පෙනෙන කාරණය මොකද්ද? තථාගතයන් වහන්සේ මේවාට හේතු නොවි සිටින්නේ නොදන්නකම නිසා නොවේ. දැනීමක්, විශේෂ ඥානයක්, තේරුම් ගැනීමක් ඇති නිසාමයි. සාමාන්‍ය ලෝකයා හිතන්නේ දැනීමක් නැති තැනයි දැඩිව නොගැනීමක් තියෙන්නේ කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ හරියට විශේෂ අවබෝධයක් තිබෙන නිසාම, විනිවිද දැක්ක නිසාම මේ తত্ত্বය. ඒ කියන්නේ අර දිට්ඨ සුතමුත ආදීන්ගේ නිස්සාරත්වය. ඒ සලායතනයන්ගෙන් ලබන සංඥාවන්ගේ නිස්සාරත්වය. බුදුරජාණන් වහන්සේ තේරුම් අරගත්ත නිසාමයි ඒවා පිළිබඳව ස්ථාවරයක් නොගන්නේ. එතකොට සතරකොන් ප්‍රශ්නයේ අනිකුත් ප්‍රශ්නවල තිබෙන ප්‍රතික්ෂේප කිරීම වගේ දෙයක් මෙතනත් කෙරෙන බවයි අපට පෙනෙන්නේ. නමුත් අමුතු ආකාරයකට. ඔන්න ඊළඟට දෙවෙනි ප්‍රකාශය. බුදුරජාණන් වහන්සේ කරන මම පොඩ්ඩක් පුරුදු පරිදි බාධා කරන නැත්නම් වේලාව ගන්නවා. අයිති මේ දෙක ඒ කියන්නේ මේ සංඥාමය ඥානයේ සංජානනය එතකොට විශිෂ්ට ඥානයක් දන්න එක අභිඥාව කියන දෙක අතර තියෙන සංසන්දනේ නැත්නම් අතරමැද තියෙන විස්මාරුව තමයි concept and reality කියන පොතේ එහෙම නැත්නම් සංකල්ප සහ යථාර්ථ කියන පොතේ ඥානන්දසෝ ලියලා තියෙන්නේ. ඒක ටිකක් කේන් ජයතිල මහත්තයාගේ theory of knowledge කියන පොතට ඉස්සරහට ගිහිලා තියෙනවා. මොකද මේක දේරවාද ක්‍රමයට දාලා භාවනා අත්දැකීම් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඊට ඉස්සෙල්ලා ඇත්තටම ඒ කටුකුරුන්දී අපි පොතේ ප්‍රධාන කර්තෘ හිටපු විශ්වවිද්‍යාලයෙන් තමයි කේන් ජයතිල මහත්තයා හිටියේ ෆිලොසොෆි ඩිපාර්ට්මන්ට් එකේ හෙඩ් විදියට. එතනම තමයි ඩබ්ලිව්.එස්. කරුණාරත්න මහත්තයා වාසේ එතනටපත් උනේ. එතකොට තවත් එකක් තිබුණා ඒ කාලේ සිද්ධ වෙච්ච. ආයිති ඒ කාලේ සරච්චන්ද්‍ර මහත්තයා. අපි දන්නේ ඊ.ආර්. සරච්චන්ද්‍ර මහත්තයා. ඒත් පෙර දිනේ හිටියේ එයත් කරලා තියෙන early Buddhist thoughts of concept කියන එක. කේන් ජයතිලක මහත්තයා concept එකයි ප්‍රත්‍යක්ෂයි දෙක අතර සංසන්දනය කරලා පෙන්නනවා. ඊට පස්සේ භාවනාව පැත්තට නැත්නම් බුද්ධහම බුදුම ආදරයකින් ඩබ්ලිව්.එස්. කරුණාරත්න මහත්තයා මේ කියලා දුන්නා. එයා PhD එකට කෙරුවේ සම්ප්‍රදාය අනුකූල ක්‍රමේ. මුළු ඒ කාලේ හිට විශ්වවිද්‍යාලේ ඉන්න කට්ටියගේ බ්‍රේන් වොෂ් කරුවා ඒ ස්වාමීන් මහත්තයා. සංඝයා වහන්සේලා වට කරගත්තා. පුදුම ආදරේ සංඝයාට මේ මහත්තයා හොඳටම බොනවා. මිරිකම හිටපු മന്ത്രി බවට පත් වුණ UNP ගේ. ඉතින් ඒ වගේ නිෂ්පාදන තමයි ඔය කේන්ජය මේ අපේ කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේ එහෙම නැත්නම් මේ PMC එහෙම ඊට පස්සේ ෆිලොසොෆි ඩිපාර්ට්මන්ට් හෙඩ් වෙච්චි PMC මහත්තයා කළුපහන මහත්තයලා විශාල මේ නිෂ්පාදන වගේක් ආවා පෙරදින විශ්වවිද්‍යාලෙන් එළියට. ඒක පෙරදින ගුරුකුලයේ වශයෙන්ම සමාලාට මතුවලා තිබුණා. ඒකෙන් එකම කෙනා පැවිදි වුණේ ඥානන්ද ආමඳුරන් ප්‍රේමසිරි මහත්තයා පැවිදි වෙලා උපැවිදි වුණා. ඊට පස්සේ ගම්මන්පිල මහත්තයා ඊට පස්සේ අසංග තිලකරත්නල ගල්මංගොඩ අසංග තිලකරත්න මහත්තයා එහෙම ඒ පරිසරයේ හැදුනට මේ ගුරුවරුම මන් දන්නේ ඒත් උපැවිදි වුණා. මොකද පැවිදිකම කරන්න බෑ. ඒ නිසා නම්බුකාර විදියට උපැවිදි වෙලා ලංකාවේ දැනට තියෙන ඒ බුද්ධ ආගමේ ප්‍රබුද්ධ මතවල ප්‍රසිද්ධ ස්ථාන උසලන්නේ ඒගොල්ලෝ.
ඉතින් ඒකෙදී කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේ පැවිද්දෙක් වීම අපේ ජීවිතේට බලපෑවා. ඒ ස්වාමීන් වහන්සේ ඔය දේවල් එක ඉදිලා අසුචි වලේ ඉඳගෙන අසුචි වල හොදන්න ගියේ නෑ. අසුචි වලින් ගොඩ අරගෙන ඇදලා දැම්මා. ඇදලා දාපුවා ඉතින් ගඳත් ආරයි. අසුචි වල ගඳ ඇදලා දැම්මා. ඉතින් ඒක ගඳ ගහන්න නැති වෙන විදිහට කරන ක්‍රමය තමයි ඥානරාම ස්වාමීන් ඉගෙන ගත්තේ. ඉතින් ඒ නිසා කෙනෙකුට යනවනම් ඒ දැනුම සම්බන්ධයෙන් කේන්ජාතිල මහත්තයාගේ මේ knowledge කියන එක අග්නිදිග ආසියාවේ හිටපු හොඳම විද්වතා බවට පත් වුණා. ඊට පස්සේ මල්ලසේකර මහත්තයා ඒ සමකාලීනයි. නමුත් ඔය ගුරු පරපුරුදු කියන්නේ මන් දන්නේ. ඉතින් ඒකෙන් අපිට ආපු ඕජාව තමයි මේ පොතේ පෙන්වන්නේ. ඒක කටුකුරුන්දේ ස්වාමීන්ගේ හිතට concept and reality අපිට එන හිතවිල්ලක් සහ මට මේක ඇත්ත වශයෙන් පේන හැටි. මට හිතුනොත් මේ හොඳයි කියලා ඒක හිතුනට පේනවා. හිත ගිය තැන ආදර රජ මාලිගාව සෑදී. කැඩෙන දීගේ හේව නැල්ලත් ඇදට පේනවා. ඒක ඉතාමත් ලස්සනට ඒ මදුපිණ්ඩික සූත්‍රයේ මුල් කරගෙන කියුවා. මේ වෙනකොට අපි ඒක පහු කරගෙන යනවා. පහු කරා ඊට පස්සේ තමයි කාලකාරාම සූත්‍රයේ magic of the mind. මනසේ මායාව පෙන්වුවේ. ඉතින් ඒ ටික මේ අපේ යුගයේදී ඉස්මතු වෙලා ආවා. ඉතින් ඒ පහුගිය ටිකේම එක පැත්තකින් මේ කාරණේ නොදැන මේ අන්ධභක්තිකව බුද්ධ ආගම හෝ යෝග ක්‍රම උගන්වන අයගේ මනදොල සපුරන්න ඒ ආදි සංකර කරපු වැඩි. නිවනට යන්නේ නැතුව අතරමැදි දෙයයන් ආංශ කෙනෙක් පෙන්නලා ඒක ඔය වැඩ කරන්නේ දෙයයන් ආංශ කියලා බ්‍රහ්ම පදාර්ථයට හේතු කරා. ඒකේ අද කර්මස්ථානාචාර්යවරු හිර වෙලා. බුද්ධ ආගමේ හැබැයි ටිකක් භාවනා කරලා ඉස්සරහට ගිය කට්ටිය හිර වෙලා තියෙනවා. සාමාන්‍ය මූල ධර්ම කාර්ය හිර වෙන්නේ නැහැ. ඒගොල්ලෝ නිකන් ওই බනිනවා මෙයාට ශංකරාචාර්යයට. නමුත් ඒක හිර වෙලා. ඒ ප්‍රශ්නේ ඥානද්ද සාසි ගත්තේ නැහැ. ඒ ප්‍රශ්නේ මූල මධ්‍යම කාර්යය කරපු නාගාර්ජුන පාදයෙන් ගත්තා. නැත් ඒ නගපු තර්කයක් බොඳ වෙලා ගියා. ඒක පිළිබඳව අදහස් අසංගතිකරත් මහත්තයා ඒ පොතක ලියලා තියෙනවා. මූල මධ්‍යම කාර්යකාවේ අර්ථකථනයක් කියලා. ඒකට අර්ථකථන දීලා තියෙන ලංකාවේ ගිය හාමුදුර කෙනෙක් තමයි කලිමුත්. ඉතින් ඒ தත්වයටදී මේ දේ මගේ හිතේ හොල්මන් කරන්න පටන් අරගත්තා. දිගින් දිගටම විශාල පිස්සක් භාවනා කරනවා දැන්. ඒ භාවනා කරන පිළිස් ඔතෙන්ද ඇවිල්ලා තියෙනවා. එතෙන්ද ආවත් ඒගොල්ලෝ පිස්සු හැදෙයිද? එතන ඒගොල්ලෝ මේ තිබුණු මිනිස්සු මේ මිනිස්සු බුද්ධහම කියලා හදාරන දේ කොච්චරක් හරියට මේ සංකල්ප සහ යථාර්ථ අතර Taman දෝලණය වෙනවද? නැත්නම් සැකේ පහල කරනවද? නැත්නම් කී දෙනෙක් මේක හරි පැත්තට දාගන්න තරම් පෙරපින් තියනවද කියන වචනේ ඉස්සරහ මම කියන්නේ. ඥානවන්තද කියලා කියන්න මට බෑ. ඒකට පෙරපින්ම තියෙන්න ඕන. ඉතින් ඉස්සර මං හිතුවෝ දසපාරමිතා අවශ්‍ය නැහැ. දස ත්‍රි හේතුක ප්‍රතිසන්දි අවශ්‍ය නැහැ. මේකට යන්න පුළුවන් කියලා. ඇත්තට යන්න පුළුවන්. ඒකට අබෞද්ධයෝ පවා ගිහිල්ලා තියෙනවා දැන්. බෞද්ධයොත් උනන්දු බාහන කරන කියලා. නමුත් ඒකෙදී හරියට පට බේර ගන්නවා කියන එක මේක දැල්ලන්නේ කියන එක නැත්තම් මේ ප්‍රත්‍යක්ෂය මොකද්ද? පරෝක්ෂාව මොකද්ද කියන එක දන්නේ නැතිකම පුදුමාකාර මායාවක් මනසේ. ඉතින් ඒ දෙක අතර තමයි ඔය සංජානන අභිජානන කියලා කියන්නේ. ඒක බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර වලින් කියනවා මේකේ අවසාන වෙනකොට අපි එතෙන්ට එනවා. ද්විතානුපස්සනා සූත්‍රයේ 16 ආකාරයකට පෙන්නනවා මේ මෝඩයාට පේන යථාර්ථයේ ඇත්ත ආර්යයන් වහන්සේට සම්නික්කර බොරුවක් පචයක් ශූන්‍යතාවයක්. ආර්යයන් වහන්සේලාට පේන ශූන්‍යතාවයේ මේ පෘථග්ජනයට හිස් තුච්ච පුස් දෙයක්. ඉතින් ඒ දෙක අතර පෘථග්ජනය තමන් මතේ දැඩිසිය අල්ලගෙන ආර්යයන් වහන්සේලා ඈත් කරලා මේ කාලේ අපිට කරන්න බෑ. ඒක දෙයයන් වහන්සේ ඒක රාතන් වහන්සේ කියලා තල්ලු කරනවා. තල්ලු කරලා අපිට ඕනේ කක්ක ගොඩේ ලගිනවා. ආර්යයන් වහන්සේලා දන්නා මාත්‍යෙත් ඉඳලා ආවේ ඒගොල්ලන්ට පේන සත්‍යක් තියෙනවා. ඒකට ආර්යයන් වහන්සේලා ගහන්නේ. හැබැයි තේරෙනවා ඒකට සත්‍ය නොදකන්න තියෙන ආසංස තමයි කියන්නේ කියලා. ඉතින් ඒක උද්දෘත කරලා තියෙනවා මේ ජයතිලක මහත්තයා. මේක බුදුරජාණන් වහන්සේ කියප එකක් නෙවෙයි. ඒ වකට තිබිච්ච මේ Hindu ආගමේ තිබිලා තියෙනවා යද්වයි මනුෂ්‍යාණං ප්‍රත්‍යක්ෂම් තත් දේවාණං පරෝක්ෂම්. අත යං මනුෂ්‍යාණං පරෝක්ෂම් තත් දේවාණං ප්‍රත්‍යක්ෂම්.
දෙයන්නාංශයට යමක් ප්‍රත්‍යක්ෂ වෙනවා නම් මනුස්සයාට ඒක ඇසු විරු එහෙමලු මෙහෙමලු කියලා කතාවක්. මනුස්සයාට යමක් එහෙමලු එහෙම නෙවෙයි මේක මෙහෙමමයි මේක විදුහුරු කියවා දෙයන්නාංශයට කියනවා අර මෝඩ වායිලා එහෙමලු මෙහෙමලු කියලා කියනවා කියලා විද්‍යාඥයෝ ගැන දෙවිවරු කතා කරනවා. ඒක සරුවචනාංශයේ 16 ආකාරයකට පෙන්නනවා මේ ද්විතානුපස්සන සූත්‍රයේ. ඉතින් මේක සිද්ධ වෙන්නේ මානව මනසේ මේ අවබෝධය සිද්ධ වෙන්නේ මානව මනසේ මේ පරිණාමය සිද්ධ වෙන්නේ මානව මනසේ මේ විපස්සනාව සිද්ධ වෙන්නේ විදර්ශනා උපක්ලේශ මට්ටමේ. විදර්ශනා උපක්ලේශ 10ක් අපේ තේරවාදී එහෙම නැත්නම් විශේෂයෙන්ම විසුද්ධි මාර්ගේ පෙන්වනවා. ඕබාස ඥාන පීති පස්සද්ධ ආදි වශයෙන් ඒකේ පෙන්නනා මේ භාවනාවේ හම්බෙන හැම හොඳයි කියන හැම එකක්ම යෝගාවචර නොම ගන්නවා කියලා. යෝගාවචර නිවන් කියලා අවබෝධ කර ගන්නවා කියලා. ආලෝකයක් පහළ වුණත් ඕබාසයක් ඥාන පහළ වෙනවා, ප්‍රීතිය පහළ වෙනවා, පස්සද්ධිය පහළ වෙනවා, පටිච්ච සතියක් පහළ වෙනවා, වීරියක් පහළ වෙනවා, උපේක්ෂාවක් පහළ වෙනවා. ඒ සේරම මායාවක්. ඒ ඔක්කොම මේ නංගි වෙන්නලා අක්ක පෙන්නන අක්ක දෙන කතාවක් තියෙනවා. ඉතින් පෝරුවේදී මල්ලන්න ඕනේ. පෝරකේ කියලා තමයි මට කියන එක හරි වචනේ. පෝරුවේදී මල්ලන්න ඕනේ. පෙන්වේ නංගි දැන් අත්තට බඳින්න හදන්නේ වේල් එක දාලා අක්කා. වැන්දර පස්සේ අක්කත් එක්ක අක්කගේ බබලත් ගෙනියන්න වෙයි ගෙදර. මේ සෙල්ලම තමයි තියෙන්නේ. අන්න ඒ කොහොමද යෝගාවචරය භාවනාවේදී මේ தত্ত্বය තනි කරම කිසිම කෙනෙක්ගේ උදව්වක් නැතුව තමන්ගේම ස්වයම්බූ ඥානේ ලක්ෂ කෝටි වාරයක් වරද්දලා මෙන්න මෙතනදී සිද්ධ වෙන්නේ මේකයි කියලා අවබෝධ කරගන්න එක විස්තර කරනවා ඔය දස උපක්ලේශවල. ඒවට වංචනික ධර්ම කියලාත් කියනවා. මේක බටහිර මානසික විද්‍යාවේ අහලවත් නැති ප්‍රශ්නයක්. ඒගොල්ලන්ට තේරෙන්නේ ඒගොල්ලෝ මේ කාමයේ පටන් අරගෙන කාමයෙන් ඉවර කරන කාම උත්තර දෙන එහෙම නැත්නම් කියනවා නම් ආමිෂයෙන් උත්තර දෙන ප්‍රශ්නයක් තියෙනවා. සෑහෙන දුරට හොඳයි. බෞද්ධයන්ටත් අල්ලලා යනවා. මොකද බෞද්ධයොත් බණ භාවනා කරන්නේ ආමිෂයට. ඒක ඔය සෝන සූත්‍රයේ සඳහන් කරලා තියෙනවා. මේ භාවනා කරන්නේ ලාභ සත්කාර සම්මාන සිලෝකෙට විවේකීව ගත කරන්නේ මම ඇවිල්ලා ශූන්‍යාකාර අභිරමණය කරන්නේ අපි කට්ටිය අනික් කට්ටිය වගේ අපි ගම් වදින්නේ නැහැ. බණ කීම ආදිය කරන්නේ අපි ඉන්නේ මේ විවේකයේ සඳහායි කියලා. නමුත් යටින් තියෙන්නේ ලාභ සත්කාර. ඒ වගේ ශ්‍රද්ධාව, ලාභ සත්කාර මේ වගේ දේවල් සෝන සූත්‍රයේ බුදුරජාණන්සේ ළඟට ගිහිල්ලා සෝන හාමුදුරුවෝ තමන්ගේ අරියත් බව ප්‍රකාශ කරන්නේ මේකෙන්. ඉතින් තේරවාදී කියනවා අරියත් බව ප්‍රකාශ කරන්නේ නැහැ කියලා. ඒකට හරියට වාද තියෙනවා. හරියත් භාවයේ පත්‍ත්‍යම් ප්‍රකාශ කරන්නේ නැහැ කියලා. සෝනාවල ප්‍රකාශ කරනවා. ඒකට කියන්නේ අඤ්ඤ භාව ප්‍රකාශය කියලා. ඉතින් ඒකෙත් මේ කතාවම තියෙනවා. මේ දවස්වල පල්ලෙහා සාකච්ඡා වෙන්නේ ඒ සූත්‍රය මම නෙවෙයි තේරුවේ මම පෙන්නන පෙන්නපේකන කණෙන් මේ සූත්‍රෙ තේරුවේ යා. මම නෙවෙයි. ඉතින් මට කියනවා බොහොම හොඳ සූත්‍රයක් කියලා මම නෙවෙයි තේරුවේ. ඉතින් ඒතියෙද්දි මේ ඊයේ රෑ මට නිකන් මහා විවේකයක් හම්බුණා. ඒ වෙලාවේදී මට හිතුණා මේ විදර්ශනා උපක්ලේශ 10යි අපේ පොතේ තියෙන්නේ. විදර්ශනා උපක්ලේශ 50ක් කතා කරනවා සූරංගම සූත්‍රයේ. සූරංගම සූත්‍රයේ කියනවා ඉස්සල්ලාම ඒක බාහයන සූත්‍රයක්. මං හිතුවේ ඇත්තටම තේරවාද කියලා මම මුළු තේරවාද පිට ඔක්කොම පෙරළුවා. පෙරලනකොට ඔය මේ මාත්‍යගේ නම මතක වෙන්නේ. ආයි ගෝලියක් මයි ළඟට ඇවිල්ලා මං කෝ බලපංගු මෙන්න මේ සූත්‍රය ස්වාමීන් වහන්සේ ඕක මහායාන සූත්‍රයක් කිව්වා. දන්නේ නැහැ. ඒකේ ලියලා තියෙනවා සද්ධර්මේ නැති වෙනකොට ඉස්සල්ලාම නැති වෙලා යන්නේ සූරංගම සූත්‍රය කියලා. තේරවාදී කියන්නේ ඉස්සල්ලාම නැති වෙන්නේ ප ဋ ාණේ කියලා. ඥානানন্দ ස්වාමීන් කියන්නේ මේ නිවීමේ නිබ්බාන සංයුක්ත දේශනා ටික නැති වෙනවා කියලා. ඊතුරු මේ ළමා කතා ටිකයි සුරංගනා කතා ටිකයි ඊතුරු වෙනවා. ඉතින් ඒ මේ සූරංගම සූත්‍රය පිළිගන්නවා. සූරංගම සූත්‍රය විග්‍රහ කරනකොට තේරෙනවා අපේ පොතේ තියෙන විදර්ශනා උපක්ලේශ 10 රූපස්කන්ධේ වේදනාස්කන්ධේ පමණයි හසුරවන්නේ. සංඥාස්කන්ධේ සංස්කාරස්කන්ධේ විඥානස්කන්ධේ අත ගාලා නැහැ. අත ගෑවනම් අපේ අටුවාවට වදිනවා. අටුවාව හදලා තියෙන පදනම කැඩෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ ටික අත ගාලා නැහැ.
සූරංගම සූත්‍රයේ රූපස්කන්ධයට ඇති වෙන විදර්ශනා උපක්ලේශ පටලැවිලි 10ක් පෙන්වනවා. වේදනාස්කන්ධයට හම්බෙන 10ක් පෙන්වනවා. සංඥාස්කන්ධයට හම්බෙන සංඥාස්කන්ධේ පටලවන හැටි භාවනා හොඳට දියුණු කෙනාට මේ වෙන්නේ. හරස්සුලන් 10ක් පෙන්වනවා. සංස්කාරස්කන්ධේ විඥානස්කන්ධේ. ඉතින් ඒක කියවනකොට ඉතාමත්ම සංකීර්ණ හම්බෙන්නේ සංඥාස්කන්ධේ. ඒක තමයි තේරවාදී නැති කොටස. ඉතින් මේක කියුවට පස්සේ මං කියවිය හම්බෙන් කියුවට පස්සේ මට තේරුණා තේරුම් අරගන්න අමාරුයි අහන්න කතා කරන්න කෙනෙකුත් නැහැ. ඊපස්සේ මම බිකු බෝධි ස්වාමීන් වහන්සේ ළඟට ගිහිල්ලා පැය 2කමාරක් විතර සාකච්ඡා කරා. ස්වාමීන් වහන්සේ මේක නම් පබඳුමක් කියලා හිතන්න බෑ. මේක ඒකාන්තයෙන් භාවනා කරපු කෙනෙක් ලියපු එකක් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඇයි අපේ තේරවාදෙ මේක නැත්තේ? අපි හයියෙන් කතා කරනවා. අපි ඇත්තටම ගරු කරනවා. අපේ ප්‍රතිපදාව පෙන්වන්නේ මේක. ඒක හොඳ පදනමක් තියෙනවා. ඊට පස්සේ බිකු බෝධිකෝ උඹ කියවේ කොයි පොතද කියලා. ඊට පස්සේ මම කිව්වා මේ නොමිලේ බෙදා දෙන පොතක් තියෙන හැම පුස්තකාලෙම තියෙනවා. සූරංගම සූත්‍රයේ නරක නැහැ. ඒකේ ලැන්ග්වේජ් එක හරි ක්‍රූට් මන් දෙන්නම් කිව්වා. ඒක හරියටම ඔතෙන්ටික් පරිවර්තන කරපු එක්කනාගේ පොත කියලා ලොකු පොත් දෙකක්ද කොහොද මන්ට ඒවා පුස්තකාලයට දාන්න. දැම්මට පස්සේ මම දැක්ක ගුණපාල ධර්මසිරි මහත්තයා, ඒ කියන්නේ ওই කටුකුරුන්ගේ ඥානන සංස්කෘතික බැච්මේට් මේක සිංහලට දාලා තිබුණා. ඒක දැන් අපි ළඟ තියෙනවා. මම පොත් 3ක් සල්ලි දීලා ගත්තා. 3ම නැති වුණා. මේ ළඟදී හම්බුණා එකක්. මොනම තාලෙන්වත් කිව්වට තේරෙන්නේ නැහැ. ඒක තේරෙන්න භාවනාවේ සෑහෙන කරලා තියෙන්න ඕනේ. සෑහෙන පිස්සු තියෙන්න ඕනේ සිංහලෙන් කියනවා. ඉතින් ඊයේ රෑ මම පරිවර්තනය කරා. දැන් ඔන්න ඕ බලාපන්. දැන් ගිනවා. මේ යාන්තම් මතක් කිරීමක් විතරයි මම මේ කරන්නේ. ඒත් ඉතින් බතක් ගන්න ගියාම අර ධම්ම කවුද විමුක්ති කිව්වාගේ විනාඩි 15ක් විතර ගන්නවා. මේක ලියලා තියෙන සූත්‍රිකාකාරී. හිතන්න බෑ කොහොමඩක්වත් මේ පුත්‍රජානන්සේ ආනන්ද සෝන්ත්‍ර කතා කරන තාලෙට ලියවිලා තියෙන අවුරුදු උද්දරණස පිරිනමන පාල අවුරුදු 1000කට විතර පස්සේ මේ තේරවාදේ නෙවෙයි මහායාන පටන් ගත්තා පස්සේ ආනන්දේනි සමාධිය උදෙසා සමතිය වැඩිීමේදී රූපස්කන්ධය සම්බන්ධ බාධක ඉවත් වූ විට මං වරන් අතුල් දම රූපේ රූප සංඥාවක් බවටපත් වූ විට යෝගියා පැහැදිලි ආදාසයක දැක්වෙන පිළිබිඹක්සේ බුදු මනස දකි. නීවරණ අයින් වුණාට පස්සේ යථාභූත ඥානෙ පහළ වෙනවා. මොකද්ද කියන්නේ? සමාහිතෝ භික්ඛවේ යථාභූතං ඥානාති පස්සති. රූපයන්ගේ බාධාව, ඒ කියන්නේ රූපස්කන්ධේ රූප සංඥා වලටපත් වුණාට පස්සේ බුදු මනස දකින්න. බුදුරෙන්ගේ මනස දකින්නවා. ඒක පැහැදිලි ආදාසික වෙන පිළිමිබක්සේ. ඔහුට හරියට තවම තම භාවිතයට ගත නොහැකි වටිනා භාණ්ඩයක් ලැබුණකේ දැන් ලැබුණසේ දැනට පටන් ගන්නවා. මට විශාල මණිකක් හම්බෙලා තියෙනවා. මොකද කරන්න දන්නේ නැහැ. කපන්න දන්නෙත් නැහැ, විකුණ ගන්න දන්නෙත් නැහැ, මිල කරන්න දන්නෙත් නැහැ. මේක වටිනා මණිකක්. වටිනා දෙයක් හම්බෙලා තියෙනවා. පාවිච්චි කරන හැටි දන්නේ නැහැ. එහෙම නැත්නම් අපිට එකපාරටම මිලියන ගාණක් සල්ලි හම්බ වෙනවා. අපි දන්නේ නැහැ. ආන්නේ වගේ පටන් අරගනි. හරියට හීනෙන් බය වුණ කෙනෙකු තමන්ගේ මනස අතපය නිදහස් නමුත් එවුවා සෙලවිය නොහැකි මෙන් දැනෙන ආසේ. හීනෙන් බය වෙච්ච මනසට ඔළුවත් හිර වෙනවා, ඇඟත් හිර වෙනවා. මුකුත් වෙලා නැහැ. මුකුත් වෙලා නැහැ. මේකට කියනවා නයිට්මෑර් එකක් කියලා. ඒක පාට පේනවා. ඇවිද ගන්නත් බෑ. අලියෙක් කෙලවනවා. මට නැගිට ගන්න බෑ. හිතන්න බෑ. හිත හිර වෙලා. නමුත් එහෙම වෙලා නැහැ. තමන්ට විශාල ලාභයක් හම්බ වෙනවා. ඒක දරා ගන්න බෑ. යාට ඒක පේන්නේ හීනෙන් බය වුණා වගේ. නැත්නම් අර වගේ මණිකක් ලැබුණා සෙනිදාසන නිසා මේක තමයි තේරුම් ගන්න ලේසියි. මේ දෙවන ස්කන්ධයයි. දෙවන ස්කන්ධය කියන්නේ වේදනාව සම්බන්ධව පටලවිල්ල. රූප ස්කන්ධය පිළිබඳව ආමිෂේ පටලවිල්ල වුණාට පස්සේ වේදනාව සම්බන්ධව හිතෙන් හටගත්ත වේදනාව දෝමනස්සේ කයේ හටගත්ත වේදනාව ඉක්මවල යනවා. හිතමනාපව නිසා වහ කනවා. heart attack කරලා මැරෙනවා. මොනවාක වෙලා නැහැ. කයට මොකුත් වෙලා නැහැ. හිතේ. මේව බොහෝ විට පරණ ආශය අනුසය ඥාන නිසා සිද්ධ වෙනවා. ඒ නිසා තමන්ගේ අබ්බැහි නිසා සිද්ධ වෙනවා. එහෙම නැත්නම් අයිසුරු කරන අය අපේ හිතට පිස්සු වට්ටනවා. ඒත් අපි කර වෙනවා. මොකුත් කර වෙලා නැහැ. නමුත් සීදීනස ගන්න මට්ටමට එනවා. මේ දෙවන ස්කන්ධයයි භාවනා තත්ත්වගත කරයි. භාවනාදී අපි කියලා එකපාරට හිර වෙනවා. මන්න භාවනා කරන්න බෑ පිස්සු වෙදී කියලා භාවනාවට බය වෙනවා. ඒ කියන්නේ හිත කන්ඩිෂන් වෙනවා. මට අල්ලගන්න බැරි තරම් දෙයක් හම්බුණා. ඒක නැත්තම් 200 කරන්ට් එක නේ 4000 ගාන කරන්ට් එක වැදිලා බුක් ගාලා හිර වෙනවා. එන්න කරන්ට් එකක් වදිනවා.
අත ගා ගන්න බැරි එකක් වගේ වෙනවා. අවුරාලනවා. ආයෙ නෑ කරන්ට් එකට බය වෙනවා. කරන්ට් එක කියන්නේ වැඩ ගන්න පුළුවන් එකක් 66000ට ගියත් 130000ට ගියත් ඒක වැඩ ගන්න පුළුවන්. ඒක ස්ටෙප් අප් ස්ටෙප් ඩවුන් කර ගන්න දන්නවනම් කරන්ට් එක වැඩ ගන්න පුළුවන්. නැත්නම් කරන්ට් එක වැදුනොත් ඒ වගේ දෙයක් වෙනවා. භයානක හීනේ හමාරු පසු සිත කයින් ඉවතට තමන්ගේ මූණ තමාට දැකත හැකි වන්නක් මෙන්ම තිබුණු බාධාව ඉබේම නැතිලා යනවා. මේක හීනයක් කියලා දැනගත්ත ගමන් අර හිර වෙලා තිබුණ ඔක්කොම ඒ වෙලාවට දැකපු අලියා ඒ වෙලාවට වතුර ගිලෙන්න හදනවා කියන එක නිකන් මවාගත්ත දෙයක් බව ඒක ඉබේම නැති වෙන කැමැතිනම් එහෙම සිටිය හැකි. යාට හිතනවා ඔය අර බය වෙච්ච විදිහට ඉන්න තියෙනවා නම් එන ජොලි මොකද මුළු ඇඟම ක්‍රියාත්මකයි වෙලාවේ. මුළු මනසම ක්‍රියාත්මක හැබැයි ජීවිත තර්ජනයක් වගේ. කැමැතිනම් අර මේ මැනික හම්බෙච්ච මැනික අතේ තියාගෙන ඉන්න පුළුවන්. බය වුණ දෙයක් නැහැ. ඒතර හීනෙට කැමති වෙන්න පුළුවන්. භයානක හීනෙට කැමති වෙන්න පුළුවන්. සිටිය හැකිය දෙවන ස්කන්ධේ වන වේදනාව නිමවි කරගෙන යන භාවනාව පිම්මෙන් ඉදිරියට පයින්. ඒතර දැනගන්න අපි එදිනදා මිනිස්සු ගැන තියෙන හැඟීම්, වස්තු ගැන තියෙන හැඟීම් තන්නේ කර වේදනානුපස්සනාව විසින් අපට ආරූඪ කිරීමක්. ඒක නැතුව මේ වස්තු සහ මිනිස්සු පිළිබඳ මායින් කරගත්තේ නැති හිතකින් ජීවත් වෙනවා නම් පයින්නවා පිම්මක්. පුදුමාකාර පිම්මක්. මේ අර නීවරණයටපත් කරපු රූප අරමුණ යටපත් කිරුවට වැඩිය වේදනාවේ වේදේ අවබෝධ කරපෙන්න තියෙනවා. මේ ළමා නාඩගමක් තියෙන මේ සෙල්ලංගයක්. මේක හීනයක්. ඕකට ඔච්චර මොකටද පෙට්‍රල් පුච්චන්නේ කියලා. පැන පාර දෘශ්‍ය තිරේ ඉක්මවා කල්ප ගණනක් ඉන් මිදී බැලිය හැකි වුණා. මම මෙතෙක් කල් දාගපු මේ මායාවල් නැතුව ඈත පේන්න ගන්නවා. මේ මනසේ මේ ලෝකෙට ආවට පස්සේ අපි මේ දාගත්ත කරුණු කාරණා නිසා කොටු වෙලා හිර වෙලා හිටියට ඒක මේ හීනෙන් බය වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් වටන දෙයක් හම්බෙලා තියෙනවා ප්‍රමාණ කරගන්න බැරි. නැත්නම් පොඩි ළමයෙකුට හයි ප්‍රෝටීන් බටර් දැම්මා වගේ. දිරවන්න බොක්ක හැදිලා නැහැ. ඒ නිසා තමාගේ වැරදි සංකල්ප විනිවිද දැකීමක් මින් සිදුවේ. මම මෙතෙක් කල මොන තරම් හනමිටියක්ද කරේ තියාන තියෙන්නේ. ඒක සෝන සූත්‍රයේ තුන්වෙනිට පේනවා සීලබ්බත පරාමාස. මේ සීලය කියලා මොකද්ද හෙල්මට් එකක් දාගෙන ඉන්නවා. කටුවටුන්නක් සන්නාහයක් හැරෙන්න පෙරලෙන්න බෑ. මේක දා ගැනීම නිසා මම මොකද්ද මේ කරගෙන තියෙන්නේ කියලා ඒක අවශ්‍යයි. යුද්ධයට යනකොට සන්නාහය අවශ්‍යයි. ඔය ගෑනිත් එක ඇඳේ බුදින වෙලාවේ සන්නාහයත් කරන්න බෑනේ. ඒතකොට හෙල්මට් එක ගලවන්න එපායි. එහෙම නැත්නම් ආලිංගනය කරන්න බෑනේ. අපි ආලිංගනය කරනකොට හෙල්මට් එක දාගන්නවා. සන්නාහය දාගන්න. යුද්ධයට යනකොට පපුව පෙන්නගෙන යනවා. ඉතින් මේ තරම් අපිට තියෙන ආයුධ වැඩියට පාවිච්චි කරන බව රූප වේදනා දෙක ඉක්මවනකොටම නැත්නම් රූපේ සම්බන්ධ නීවරණ වලටත් වැඩිය වංචනික ධර්ම වේදනා පිළිබඳ වංචනික ඉක්මවට පස්සේ මේ මිනිසයා අසීමිත මානසික තත්යකට වැටෙනවා. ඈත පේන කන්දක් උඩ නැග්ගා වගේ ඒක පෙන්වන සතිය පහන් කණුවක් උඩ නැග්ගාසේ බැලුම් ගලක් උඩ නැග්ගාසේ ඔත්තු බලන් හදපු කුළුණක් උඩ නැග්ගාසේ මෙතන මුල පේනා වගේම ඈත පේනවා යුද සේනාවක් එනවා නම් ගින්නක්පත් වෙනවා නම් පේනවා. මෙතන හිටියට පේන්නේ නැහැ. ඉතින් මෙතන ඉන්න මනුස්සයෙකුට යකෝ මටත් දත් දෙක පේනවා. මොකද යකෝ පේන්නේ නැති කිව්වොත් උඩට නැග මිනිහා පේනවා. උඹට මට පේමු මාව පේන්නට යකෝ මට පේන්නේ උඹට පේන්නේ නැහැ. නැගලා නැහැ තාම. ඒක ලොකු ස්වාමීන් වහන්සේ කියනවා ඒකට නම් අදාළ නැහැ කතාව. බ්‍රාහ්මණයෝ දෙන්නේ කැලේ මැද යනවා. යනකොට ඉතින් ලොක්කට බඩේ එකක්මක් කියන්නේ බඩේ යන්න හිතෙනවා. හැබැයි පලාතක වතුර නැහැ. වතුර නැතුව මේගොල්ලන් කක්ක කරලා පස්සේ හේතු වෙන්නේ නැත්නම් ආපත්‍තියක්. ජල සුද්ධිය කියලා උදක සුද්ධිය කියලා කියන්නේ. ඉතින් ලොක්ක කරගෙනනකොට පොඩි එකක් අහලා බලනකොට පොඩි එකටත් ඇත්තටම ඉතින් කිව්වා මොකද බඩ බුරුල් වෙලා. දැන් දෙන්න හිර කරගෙන යනවා කතා කරන්න විදියකුත් නැහැ. දෙන්නට දෙන්න මූණත් අට කරගෙන යනවා. දැන් කරගන්නම දෙයක් නැහැ. ඔන්න රෙද්රිගු වෙනවා. රොද්රිගු බවටපත් වෙනවා. බඩ යනවා. දැන් ඒක කරගන්න දෙයක් නැහැ. දැන් දන්නවා දෙන්නම කිඩු වැඩි වැඩක් කියලා වතුර නැහැ. ඊට පස්සේ කියනවා ගුරුන්නාන්සේට කඳුරන් කිඩ බැරි හින්දා ගෝලයාට කියනවා උඩට නැගලා ගහක් උඩ නැගලා බර හැල්ලුවේනේ. උඩට නැගලා බලන්න කියනවා කොයි පළාතේද වතුරක් තියෙන්නේ කියලා. GPS නැහැ, මැප් එකක් නැහැ, මොකුත් නැහැ. උඩට නැගකට පස්සේ පේනවා ඈත තියෙන වැවක් පේනවා. ඒ හැටි සස්සිරිකයි. හැබැයි මෙච්චර උඩ නගිනවා. ඊට පස්සේ ගුරුන්නාන්සේ කියනවා එහෙමනම්
උඹ මේ වතුරකට ගිහිල්ලා හොදාගත්තේ නැතුවට වතුර දැකීමෙන් උදක සුද්ධිය සිද්ධ වෙනවා කියලා අපි පොතේ ලියාගමු කියලා. කක්ක කරලා පසපත්ති හේතුවේ නැතුවට වතුර නැති වුණාට වතුර දැකීමෙන් උදක සුද්ධිය සිද්ධ වෙනවා කියලා අපි ඒක පොතේ ලියාගමු කියලා. ඒක ගෝලයා කියනවා දැන් එහෙම උදක සුද්ධිය වෙච්ච කෙනෙක් දැක්ක නිසා ඔබ වහන්සේගෙත් උදක සුද්ධිය සිද්ධ වෙනවා කියලා ලියාගන්නයි කියලා. උන්න ඕම තමයි කියනවා මේ පරොක්කාව යන්නේ. ගුරුනාංශ කියනවා මගේ බැලන්ස් එක රකපන් මම ඔබේ බැලන්ස් එක කරින්නම් කියලා. ගෝලයා කියනවා මේ ඔබ වහන්සේගේ බැලන්ස් එක බලා ගන්න මම මගේ බැලන්ස් එක බලා ගන්නවා. ඒකයි බුදුහාමුදුරුවෝ කිව්වේ. නමුත් මෙතක උදක සුද්ධිය අන්න ඒ වගේ එකක් මෙතන සිද්ධ වෙනවා. තමන්ගේ ආකල්ප වැරදි ආකල්ප මේ බලාගෙන තියේ පේන්න පටන් අර ගන්නවා. මම මේ පටන් ගත්ත විතරයි ඈ. වැඩි සීරියස් ගන්න යන්න එපා. තාම මේ කොල්ල දෙක තුනක් කියවන්න තියෙනවා. ආනන්දේනි භාවනාව මේ මට්ටම දක්වා ඉදිරියටගෙන තමා තද බල ආලෝකයක සිටින ලෙස වැටහි. ඒකට හොඳට දෙනවා පුදුමාකාර ආලෝකයකටපත් වෙන්නේ. අර විදිහට කල් තිබුණ අන්ධකාරය වුණා මොනවත් නැහැ. වැටහි සංසාරගත ස්කන්ධයන්ගේ දුක් පීඩා තාපයන් පිරිසිදු දැක ඒට ගිලී ගතහොත් අප්‍රමාණ දුකක් දැනේ. මම මේ ආයෙත් වැටුනොත් එහෙම අර වේදනා ස්කන්ධයට රූප ස්කන්ධයට දන්නව ආයෙ කක්කවලට වැටෙන්නේ කියලා. මම දැන් පොඩ්ඩක් ඉසිලා ඉනවා ගහක් උඩට නැගලා. එහෙනම් තායි බැස්සොත් බහින්නේ ගහ මුලට බව හොඳට තේරෙනවා. මතුරුවන් හොහපුටුවන් පවා තමන්ගේ දරුවන්සේ මතුරුවන් මා දරුවන් කියලා ඥානන්ද ආමතු කියන්නේ. මතුරුවන් කියන්නේ මා දරුවන්. මතුරුව කියලා මරන්නේ නැහැ චටස් ගන්න හිතෙන්නේ නැහැ. උන් ඉන්නේ ගහ මුල. හොහපුටු ඉන්නේ ගහ මුල. මතුරුවන් හොහපුටන් පිළිබඳ දයානුකම්පාවේ දැසින් කඳුළු නැගිනු ඇත මේ සිදුවන්නේ තමන්ගේ දැඩි සංකල්ප අනුව නමුත් ඒට හේතුව දන්නා කෙනෙකුට ඒයින් වෙන හානියක් නැත. මේ අනුකම්පා නිසා තමයි මිනිස්සු වණ කරගන්නේ වැඩි. මේ තමන්ට අර පුද්ගලිකව හම්බෙන වේදනා රූප පැන්නුවට පස්සේ මේ හුදී ජනතාව පිළිබඳ අනුකම්පාවක් ඇති වෙනවා. අඬන්න හිතෙනවා. අනේ මං අම්මට කොහොමද උගන්වන්නේ? අර වෙලේ හාන මීහරකට මේක අවබෝධ කරගන්න පුළුවන් කොහොමද කියලා දෙන්නේ කියලා අඬන්න පටන් ගන්න. ඒකට ගියොත් එයා ලෝක තේවාල් කරන්න ගිහිල්ලා තමනුත් පිළිහිලා භාවනාවත් ඉවරයි පොළොව මට්ටම් කරන්න පටන් ගන්නවා. සමහරෙකුට දැනගන්න පුළුවන් මේ తాවකාලික රූපස්කන්ධේ වේදනාස්කන්ධේ බලපෑම නැති වෙච්ච නිසා මට මේක දැනුනේ. ඒක නිසා ඔගේ ස්ථිර තත්වයක් නෙවෙයි ඔය කියන විදිහට දැඩි මත පළ කරන්න එපා. මේක ඇත්තයි කියලා කියන්නත් එපා බොරුයි කියන්නත් එපා. මට මේ తాවකාලිකව යන්තම් ගහකොට නැගපුවම පේනවා. මම ඒ මට්ටමෙන් බලන්න පුළුවන් ගහමුන්ට මට්ටමේ ඉඳලා බලන්න පුළුවන්. මමත් හිටියේ ගහමුල මදුරෙක් වගේ තමයි. මාත් හිටියේ හොප්ටියක් වගේ තමයි. එහෙම අඬන්න තරම් දෙයක් උසස්කමක් මට නැහැ. ඒ නිසා අනුකම්පාවක් ඇති වෙන්න නම් අනිවාර්යයෙන්ම අනික් මනුස්සය පහත් කළ සලකන්න ඕනේ. ඒක තමයි දයානුකම්පාවේ තියෙන වස. ඔක්කොමලා එක වගේ. පුද්ගලිකව මම දැක්කට ඒක නිසා ඒයින් වෙන හානියක් නැත. මෙය මුලාවක් නොවේ. දන්නා කෙනාට එම தত্ত্বය ක්‍රමයෙන් පහවයයි. ඒකවල තියෙනවා මම දැන් ගහ උඩ නැගපු නිසා දැක්කේ මම ආයෙත් බහින්නේ ගහ මුලට. ඒතර මාත් මధుරෙක් වගේ මාත් ඔබට වේ කාටවත් අනුකම්පා කරන්න දෙයක් නැහැ. මම ආයෙත් සැරයක් අර කක්කාවේ නානවා. දැනගෙන එහෙම වෙන කෙනාට ওই தত্ত্বයේ හීනයක් බව තේරෙනවා. ඒ කියන්නේ හම්බෙන් වෙච්ච දෙයක් බව තේරෙනවා. අඳින්නේ නැහැ. අර කියන දැඩි මත පළ කරන්න යන්නේ නැහැ. පහවයයි. කෙසේ නමුත් මෙය තමාගේ සාන්තුවර භාවයේ උසස් සංකල්ප නැත්නම් රහත් භාවයේ යයි සිතන්නට හිතා ගන්නාට මේක මම උසස් තත්ත්වයකටපත් වුණා කියලා හිතන්නාට යක්ෂයෙක් ආරූඪ වෙනවා. ඒක තමයි ඔය කියන යක්ෂයයම නැත්නම් නීවරණේ නැත්නම් ඒ කියන්නේ විපස්සන උපක්ලේශේ කනගාටු නැමැති යක්ෂය ආරූඪ වේ. අරට අනුක්‍රී ලොකු අනුකම්පාවක් ඇති වෙලා මම උසස් කෙනෙක් කියලා හිතලා යක්ෂාරූඪයක් වෙනවා. ඊට පස්සේ ආ නායෙන් බලන්නේ මිනිස්සු දිහා. ඕව අපට දිහා, මధుරෝ දිහා මම උසස් වෙලා. ඒත් එයත් ඕව අපුටුවෙක් වෙනකොට. එයත් මధుරෙක් ඒ අඳින්නේ. ඒ කියන්නේ මේ මොනවද ඒකට කියන්නේ විදර්ශනා උපක්ලේශය යක්ෂයෙක් විදිහට පෙන්ලා දීලා. මේ තමයි සංඥා පිළිබඳ පළවෙනි යක්ෂයා. සාන්තර භාවයෙන් උසස් යයි සිතන්නාට කනගාටුව නැමැති යක්ෂයා ආවේශ වේ. යනු ඔහුගේ මනස ග්‍රහණය කරගෙන දුක් පීඩාගෙන දේ අනුන්ට හමුවන වාරයේ පාස වාසාවක් පාසා මේ අවලාදනගයි
උඹලත් භාවනා කරපළකො මෙච්චර ඉක්මනට යන්න පුළුවන් තැනක් තියෙද්දි මේ මොකද මේ අසුචි වලේ ඉන්නේ කියලා මේ අනික් කට්ටියට බණ කියන්න පටන් ගන්නවා. මම නම් මෙහෙමයි මට මෙහෙම වුණා. ඉතින් අයියා වෙන්න පටන් අර ගන්නවා. මේ යක්ෂයා වැඩ කරන්න කියලා එයා දන්නේ නැහැ. නගයි තමාලත් සමාජ සත්වයේ පිරි තිබුණු තැනින් පහත් තත්ත්වයටපත් වෙ ලොකු සංසි කියලා තියෙනවා. එහෙම වෙච්ච කෙනාට සීලෙත් කැඩෙනවා කියලා. ඒක දැනගෙන මේ తాවකාලික ආපු දෙය දැනගෙන ඒක දිනු කරගන්න උත්සාහ කරනවා වෙනුවට අනිත් අයට ගිහිලා කිව්වට ඒකේ දෝෂයක් නැහැ. නමුත් දැඩිසේ කියන්න එපා. මෙන්න මේ එකලස් වුණොත් මෙහෙම යන්න පුළුවන්. හැබැයි ආයෙ එනවා. ඉන්න තැනට එනවා. එහෙම නැතුව මම නම් අතනේ ඉන්නේ මේ ඔයා මෙහෙම නැහැ කියලා ඔය කියන දැඩි මතද හරියට ගියොත් ඒ වේදනා රූපස්කන්ධ දෙකෙන් ගැලවිච්ච තත්ත්ව විතරක් නෙවෙයි සමාධි මට්ටමට හේතු වෙච්ච සීලයක් කඩලා දානවා. ඔය යක්ෂයා ඒ තරම් කියනවා හැන්දෑවේ කෑවට කමන්නේ නැහැ. සල්ලි පාවිච්චි කරලා ඒක දෙයක් නැහැ. ගෑණියෙක් එක්ක හිටියට පිරිමියෙක් එක්ක හිටියට ප්‍රශ්නයක් නැහැ. ඒක නෙවෙයිනේ මනසනේ තියෙන්නේ. ඕව ගණන් ගන්න දෙයක් නැහැ කියලා හිමීට උපකරණ ටික ළඟට දෙනවා. ඒ අර තමන්ගේ තියෙන උපක්ලේශය නිසා. ආනන්දීනි ධ්‍යාන මැදීමේදී රූප නිමිත්ත මැකි නැත්නම් රූපස්කන්ධයේ කිවි එම தত্ত্বය නැත්නම් අරූපය රූපේ කිවිච්චාම ඔහොම තමයි ඈත පේනවා කියන එක පිළිගන්නා தത്വයටපත් වී භාවනා වැඩි අරූප චිත්ත தത്വේ වැඩි තීක්ෂණ බව තමන්ගේ මනසේ වැඩි සීල බුදුරන්ගේ අරූප මනසටපත් වේ. එයා දන්න මේ තාවකලක මෙහෙම යන්න පුළුවන් මේක දිනු කෙරුවොත් මට අරූප ලෝකයේ සාමාන්‍ය දෙයක් කරගෙන ජීවත් වෙන්න පුළුවන් බුදුරුන්ගේ මනසට යන්න පුළුවන්. එහෙම නැත්නම් උත්තරී මනස ධර්ම වලට යන්න පුළුවන්. හැබැයි ආයෙත් මම එනවා ලෝකෙට. ආයෙත් මඩට බහිනවා. ආයෙ ඕන වෙලාවට යනවා. ඒ නිසා එයා දැඩි මත පළ කරන්නේ කියන්න යන්නෙත් නැහැ කාටවත්. මේක එකම ක්‍රමේ මොකක්වත් නැහැ. ඒකට ඕනනම් බුදුරුන්ගේ මනසට යන්න පුළුවන්. එහෙම නැත්නම් ආර්ය මනසට යන්න පුළුවන්. ආයෙ මේ පෘථග්ජන මනසේ ඉන්නවා. කවුරක්වත් දන්නේ නැහැ. එහෙම කියා පාන්න ඕන කමක් නැත්තේ නෑ. තීක්ෂණ බව මනසේ ශීල බුදුරන්ගේ අරූප මනසටපත් වේ. මහා කල්ප 3ක් එක චිත්තක්ෂණයක ඉක්මවාගත හැකි වේ. මෙහෙම තමයි ඒගොල්ලෝ ඒක කියන්නේ. මේ කල්ප ගානක තුන මෝහ පටල එක චිත්තක්ෂණයකින් කපලා දානවා. තේින්න මේ මිනිස්සයා මානවයා ඉන්නේ මොන තරම් මවාගත්ත පටලවාගත්ත ලෝකෙකද මම සමහර විටක අකුණු එළියකට එළියක් දැක්කා වගේ පාර දැක්ක වගේ මම දැක්කා හැබැයි ආයෙත් මං ඉන්නේ මේ මිනිස්සුත් එක්ක පරෝක්ෂවත් එක්ක ඉන්නේ ඉතින් ඒ කට්ටිය අතර මම උසස් නැහැ මම එකපාර දැකව බව හැබැයි නමුත් මේක ප්‍රත්‍යක්ෂ කරගන්නේ නැහැ සාක්ෂාත් කරගන්නේ ඒ නිසා මේ සිදුවන්නේ තදබල සමාධියේ නිසාවන අතර ඒ බව දන්නා කෙනෙකුට ඒයින් වෙන හානියක් නැත. මේ විදිහට ලියන්න හිතනද මේක මේ සමාධිය එකලස් වෙච්චාම පේනවා අනික් වෙලාවට නෑ කියලා දන්න මනුස්සයාට ඒක හානියක් වෙන්නේ නැහැ කටුස ගලේ කරතරම් බැඳා වගේ වෙන්නේ නැහැ. ඉතින් මේව ඔක්කොම අපේ මේ තේරවාද පොත්වල නැහැ. තේරවාද පොත්වල තියෙනවා දස උපක්ලේශ ගැන. ඕභාස ඥාන පීතිපස්සද්දි ගැන. නමුත් මේ ගැන නැහැ. මේ ටික ලියවිලා නැහැ. මෙය නිවන නොවන බවත් ඒ தত্ত্বය තත්වාකාරයක් වටහාගත් කෙනාට මේ தત્ත්වයේ කාලානුරූපව පහ වේ. ඒක තියෙනවා මේක ආයෙ නැතිලා මම ආයෙ සාමාන්‍ය ලෝකෙට වැටෙනවා. ඒ කියන්නේ අර විවේක මනසට යනවා ආයෙ ආනාපානෙ මතුවෙනවා. ආයෙ සද්ද වේදනා හිතුවිලි ඇහෙනවා. ආයෙ විවේක මනසට යනවා ආයෙ සාමාන්‍ය ලෝකෙටපත් වෙනවා. ඒතර විවේක මනස gedara කියාගන්නෙත් නැහැ. සද්ද වේදනා හිතවිලි ආනපානෙ gedara කියාගන්නෙත් නැහැ. දන්නවා අරකෙම ඉන්න ඕන කිව්වොත් ඒක නැති වුණොත් දුකක් වෙනවා. වේදනා හිතවිලි ආනපානෙ කරදරයක් වෙනවා. නැත්නම් ආනපානෙ කරදර වේදනා තියෙන තමයි gedara වගේ මේක අතරමං වීමක් කියලා කෙනෙකුට මේකට බයක් ඇති වෙනවා. මේ දෙක නැහැ. මේක ඇති වෙන නැති වෙන තත්ත්වයක් බව දැනගත්තා. ඒ තත්ත්වය ඉබේ පහ වෙනවා. ඒක කාගවත් සතිය කැඩීම වෙන එකක් නෙවෙයි. කාලානුරූපව නමුත් මේ නිවන ලෙස වරදවා ගතහොත් වල්මත් යක්ෂයාගේ ග්‍රහණීය මන්ත්‍රට හමු වේ. ඊට පස්සේ වල්මත්කම යක්ෂයා ඇවිල්ලා මෙයා නිවන කියලා වරදවා ගත්තොත් මේක වටිනා දෙයක් කියලා වටලවා ගත්ත කෙනොත් ඒකටම යක්ෂයෙක් ආරූඪ වෙනවා. ආරූඪුණාට පස්සේ යාගේ මනස වැඩ කරන්නේ ඊට පස්සේ යක්ෂ ආරූඪයෙන් වැඩ කරන්නේ. කියන්නේ මේ කියන සංඥා පිළිබඳ යක්ෂයා වැඩ කරන්න පටන් ගන්නවා. මනස හසුවේ තමා මේ ළඟාවීම ගැන වගාඩම්බර නැත්තම් අඳුර අනුන් ඉදිරි කියන්න පෙළඹේ. නොකිය කියන. ගර්ජොෆ් කියන්නේ මම එළව ධර්ම කතා කරන්නේ කියලා.
ඉතින් මිනිස්සුන් ඔය එළව ගිහිලා ආවද කියලා. කියන මං ඕක කිව්වත් නැහැ කිව්වොත් උඹ කොහොමද චෙක් කරන්නේ? උඹලා මෙලෝකෙම කාගෙන ඉන්නයක් ඕනේ. මං එළව ගිහිල්ලා ගෙනාවා. හරි මෙලෝවෙන් හරි මං අහව කිව්වා බෑ කොහොමද දන්නේ නැනේ. ආන්නේම දැන් අපේ කාලේ මේ අවුරුදු 40 ඇතුළත කී දෙනෙක් මේ වගේ සායම්බරු කියාගෙන ආවද? ඒ කියන වෙලාවේ රාජ්‍ය නායකයන් ඉඳලා සියලු දෙනාම කනවා. අඬහැරි. වගා ඩම්බරේ. ඉතින් ඒ කතාවල් වලින් බේරිච්ච උත්මෙක් විදිහට තමයි මම ඥානාරාම ස්වාමීන් දැක්කේ. ඒ පොත කියවනකොට තේරෙනවා ඔක්කොමලත් ගලවලා දානවා එකෙන් උන්වහන්සේත් ගැලවිලා ඉන්නේ. කිසිම ලාභ සත්කාරයකට, කිසිම අඳුර පෑමකට, කිසිම ගෝලිය හැදීමකට, කිසිම ආරණ්‍ය සේනාසනදී මොකක්වත් නැහැ. බඩු තියෙනවා. කැමති නැහැ විල කරන්න උඹට ඕනනම් වරේ. මම අඬහ මේ කියාපාන්න යන්නේ නැහැ. අභාගාඩම්බර කියන්නේ මේ මාන්නක්කාර වෙයි. තමයි උසස් වැදගත්සේ පෙනී සිටීමෙන් බුදුන්ගේ අනික් සංසාර සත්‍යයන්ගේ දුරස්කරක බව පෙන්නයි. මං වගේ අය අඩුයි. ඕගොල්ලෝ තමයි ගොඩක් ඉන්නේ කියලා මේ බුදුවරයෙක් පැත්තට මම දාගෙන එයාගේ ඉඳලා සාමාන්‍ය හුදි ජනතාව විශාල වෙනසක් තියෙනවායි කියලා මේ සංසාරගත සක්ෂයා සහ බුදුන් අතර ලොකු වෙනසක් තියෙනවා. මම තමයි කපුවා. මම තමයි මීඩියම් එක වෙන්නේ කියලා මැදිහත් කාර්කෙක් වෙනවා. බෙදලා පහත් මිනිස්සු පහත් කළ සලකනවා. උසස් බුදුහාමුදුරු තිබුණත් දෙඩි උස් කළ පෙන්වන්න පටන් ගන්නවා. බෝසත්න් වහන්සේලා උසස් කර පෙන්න එක තමයි මහායාන වෙලා තියෙන්නේ. මෙලෙස ලද ධ්‍යාන ආනිසංසයෙන් පිරිහි පහත් තත්වයට වැටේ. මේ චින මාන්නක්කාරකම ඔලොමල ගති නිසා අර තින අසාමාන්‍ය අහිංසකම නැති වෙනවා. Taman නායෙන් බලන්න පටන් ගන්නවා. ඉතින් මං ස්තුතිවන්ත වෙනවා 70 ගණන් වල ඒ වේලුවන ධම්ම ගෲප් එකේ ඉන්න හැම කෙනාම මේක දැනගෙන හිටියා. භාවනා කරනකොට හං එනවයි කියලා. භාවනා කරනකොට රැස් වී දෙන පටන් ගන්නවා. භාවනා කරනකොට කියාපාන්න යනවා. ඒ නිසා මට මුල්ලදිම කියලා තිබුණා භාවනා කරන බවත් පෙන්වන්න එපා. හැබැයි ඒගොල්ලෝ කියලා දුන්න පාඩම ඒගොල්ලන්ටත් වැඩිය මම කරා. ඒ මිනිස්සු සුදු අඳින්නේ කාලේ. මම කවදාකවත් සුදු අඳින්නේ නැහැ. මම ජැන්ඩියට අඳිනවා. 185 බයික් එකක් ගර ගන්නවා. පාන් කිරිත්ත වාගේ රුං ගාලා යන්නේ. ඕම් බලාපන් ගමේ අඟනු මට වහ වැටෙනවා මම කියන්නේ බොරු නා. ඉතින් ඔක්කොමලා හිතුවේ මම මේ කෙල්ලෝ අල්ල මම ගිය යන තරම් භාවනා මධ්‍යස්ථාන වලට. ඉතින් ගෙදර ඉන්න මිනිස්සුත් දන්නේ මේ යකා කුරුල්ලා වගේ රුං ගානවා එනවා. කවුරක්වත් දන්නේ නැහැ මේ භාවනා කරනවායි කියලා. හැබැයි මට උගන්වපු කට්ටිය high thinking simple living හිටියේ. මම simple නෑ ඒ කාලේ. මම නිකන් color match වෙන විදියට කරලා ඉතින් අනම්මනම් වැඩ දන්නවනම් එන්න මම ගාවට මම රූපලාවන්‍ය ගැන කියලා දෙන්නම්. ඕන කෙනෙකුට ආලවට්ටම හොඳට තේරෙනවා මට. මොකද ඒ කාලේදී මගේ වර්ණ දශකේනේ. හොඳට අල්ලලා ගියා. හැබැයි මයිත් එක්ක ආශ්‍රය කරපු කට්ටිය හරිම සාන්තයි. මට ඒගොල්ලෝ පෙන්න උනාට වැඩි ආගමිකයි කියන ඒගොල්ලෝ කියනවා පෙන්නන්නවත් එපා. වීලුවන ධම්ම ගෲප් එකේ කවදාකවත් හාමුදුරන්ට එන්න දෙන්නේ නැහැ. සිවුරක් පෙන්නන්නෙම නැහැ. මොකද පිස්සු කෙලින්නේ. සංඝයා කිව්වොත් මෙඩිකන්ස් ආවොත් අපි බලන්නේ hina වෙලා. ඉතින් එහෙව් මම පැවිදිුණායි කියනකොට මට විශේෂ දේශන දෙන්න උනා කොහොමද ඔච්චර බැනව මහානකම බාරගත්තේ. ඉතින් මං කව හාමුදුරුවොත් අප පවුනේ. මිනිස්සේනේ. ඒගොල්ලොත් කරන්නේ ඔය වෛශ්‍ය වෘත්තිය වගේ ඒ ජොබ් එක කරනවා. දෝෂයක් නැහැ කියලා මාත් ඒකට බැස්සා. ඒ වෙති අනවශ්‍ය කතා. තිබුණ දැනෙපිරේ මෙම නිහඬි මනසේ රූපයක් නැති නමුත් ආස්තිකත්වය හොල්මන් කරයි. කල්පනා කරන්නේම ඇති දෙයට සාපේක්ෂව. නැති දේ අතරමං වීමක් විදියට, ඇබැග්ගයක් විදියට, පෝරකයක් විදියට තමයි දකින්නේ. ඇති දේ පැත්තෙන් තමයි කතා කරන්නේ. කියන්නේ භාවය. ගති භාව ස්වභාව වලින් කතා කරන්නේ. ඊට පස්සේ අස්වාභාවිකයි පේනවා හිස්තැන. ඒක කතාවේ යන්නේ සස්සත දිට්ඨියට වැටලා කතාවේ යන්නේ. මං හිතන විදිහට හොල්මන් කරයි යෝගාවචරගේ ඥානය අඛණ්ඩව විකෘතිය වැඩෙන්නේ. අසමබරව විකෘතිය වැඩෙන්නේ මේ ධ්‍යාන තත්වයේදී. එතකොට යා ඒ ඇතිදී ඇත්තයි කියන සස්සත දිට්ඨියට හෝ හිස්තැන ඇත්තයි කියන නාස්තික දිට්ඨියට හෝ මතවාදී වෙනවා. නැතිකම මං උයාගත්තේ භාවනා කළා නිසා ඒක ඇත්තයි. ඒකට ඇතිකම කක්කා. නැතිකමට ගියාම අසරුණා තනි වුණා පාළුණා කිව්වොත් ඇතිකම තමයි අපිට සාන්තියක් පහල කරලා දෙන්නේ. එතකොට ඇතිකම සත්‍යයි ප්‍රියයි නැතිකම හිස් කියලා සස්සත උච්ඡේද දිට්ඨි දෙක අතර හිත දෝලණය වෙන්න පටන් අර ගන්නවා.
ඒ අනුව අදි탁සේරුකටපත් වී තමා විරෝචන බෝධිසත්වයන්ගේ தത്വෙట్లా සලකා ගනි. මම පොරක්. එන්නමයි ගාවට පොලිමේ මම දෙන්නම් කමටහන කියලා ඔන්න පටන්. මං කියන්නේ මං ඉස්සර වුණා එහෙම කිව්වට දැන් නම් සතිපාසලේ කියනවා දන්න කට්ටිය සතිපාසල කියලා දෙන්න කියලා. නිවන නෙවෙයි මේ යන්තම් සතිය උගන්නන ගැන මං කතා කරන නිසා මගේත් පරිවර්තනයක් මේ කතාවල් තුල සිද්ධ වෙලා තියෙනවා මම දන්නවා. මේ පුංචි ලාභය අවසාන ඵලයක්සේ සලකා ගන්න පෙළඹේ. මේ ලම්බෙලා තියෙන පොඩි දෙයක් පොඩි කියන්නේ ධ්‍යාන මට්ටමට ගිහිල්ලා තිනවා වේදනාවල සැලෙන්නේ නැති ගතියකුත් තියෙනවා. මේක පුංචි නෑ. හැබැයි නිවන කියලා සලකා ගන්න. මේක වෙන්නේ නෑ භාවනා නොකරන අයට. මේක වෙන්නේ නෑ සතිය නැති අයට, සීල නැති අයට. ඒගොල්ලෝ ඉන්නේ මේ පාංකයේද කීයද කියන ලෝකේ. මේක නෑ එහෙම නෙවෙයි. මේක නම් දෘෂ්ටි 49කට අහු වෙනවා. ඥාන 13කට අහු වෙනවා. 62ක් මිත්‍යා දෘෂ්ටි කියන්නේ ඒවට. මේ සාමාන්‍ය කෙනෙකුට මේක වෙන්නේ නැහැ. ඒ නිසා මේ සාමාන්‍ය නම්බුකාර ලෙඩක් මේ ඇවිල්ලා තියෙන්නේ. හැබැයි පිහිදාරේ ගමන තියෙන්නේ. පිහිදාරේ ගමන එක්ක මේ පැත්ත මේ පැත්ත නැත්තම් කපුකල කැපෙනවා. අවසාන පරිදි සලකා ගන්න පෙළඹේ මේ අනුව මනසේ ඇති සැටිය දැකීමේ සරලතාවයේ ගිලිහි විපස්සනාවෙන් පිරිහි යථාභූත ඥානෙ කෙලසා ගනි. මේ தත්වල පටලවිල් මේ தත්වල නැත්තම් පටලවිල්ල වටහාගත හොත් හානිදායක නැති නමුත් තමා සාක්ෂාත් කරන ලදයි අදාගත හොත් සිතාමතා නෑ අදා හීනමාන යක්ෂයාගේ ආවේශයට හිත නතු වී අවබෝධ කළ කෙනෙක් ලෙසට අන්ධහරු පානු ඇත. මට මෙම හිස්තනත් අරමුණත් අතර දෝලණය වෙන සමාධි ධ්‍යාන මට්ටමේදී ආගාධයක් දුටුවකුසේ බීජයටපත් වී අල්ලපුවත්තත් නැති බයගාපුවත්තත් නැති බිය දනවයි. හිත වික්ෂිප්ත වේ. කඳුල උපදී. anxiety perplexity එන්න පටන් ගන්නවා මේ මොකද වෙන්නේ හරි පාරද යන්නේ නරක පාරද යන්නේ සමතේද විපස්සනා ඉස්සරහට ගියාද පස්සට ගියාද මම හිතන්නේ කරකැවෙනවද කියලා ඉතාර perplexity එකක් එනවා. يعني අලුත් වෙන්නේ ඉස්සලා කාට් කුට්ටම අනනවා මෙතනදී. වසවිතක් පාලනය කරන කෙනෙකුගේ හෝ ගිනි කන්දක් උඩ සිට කෙනෙකුගේ තත්වයටපත් වේ. ජීවිතේ කලකිරී එහි පීඩාව නතර කිරීම සඳහා ජීවිතේ නැති කර ගැනීමට සිටයි. අදාළ අවශ්‍ය අත්දැකීම නැත්නම් ගුරුහරුකම් නැතිව කළහොත් හෝ මගේ විය හැකි නමුත් ඒ බව හේතු කරුණු දන්නා කෙනාට ඒන් ගැලවීමක් ඇත. ඉතින් මේ හේතු කරුණු පොතේ කියලා දෙන්නෙත් නැහැ, භාවනාවේ දෙන්නෙත් නැහැ. මේ වගේ වෙලාවෙදී මේක ස්ථිරයි, මේක ස්ථිර නැහැ කියලා තාත්ව බේරන්න ගියොත් perplexity එක වටිනවා එතන. perplexity කියලා කියන්නේ හිත මොනවාක්වත් විස්තර නැහැ. මඩ හිටපු ඉන්න වගේ තියෙනවා. එයා ඉස්සරහට යනවා. නැතුව දන්න දේ දන්න සාරණේ දන්න තර්කයට ගිය ගම අපස්සට එනවා. ආය අරකට බීටිකාවක් ඇති වෙනවා. භාවනා නැති වෙනවා, නිවන නැති වෙනවා. ඉතින් අන්න ඒක දෙන්න පුළුවන්ද කියන එක. මේ වගේ තත්වයකදී කාය ජීවිත නිර්පේක්ෂව මේ කරන්න පුළුවන්ද කියන එක තන්නේ කරම ආම්බයක්. හැබැයි ඉතින් අද කාලේ ඒ තත්ත්වයටපත් වෙච්ච අය ගොඩාක් ඉන්නවා. ඒගොල්ලෝ නිතරම කමටහන් වාර්තාවි ලියනවා. මේ හිතන්න යනවා ආය අරමුණ වලට යනවා. ආය හිතන්න යනවා ආය අරමුණ. මම දැන් මොකද කරන්න ඕන? උත්තරයක් නැහැ. ඒකම ලක්ෂ වාරයක් කරන්න ඕනේ. ඒක මානසික තත්ත්වයක්. ඒ කාඩ් කුට්ටම අනලා තියෙන තාම බෙදලා නැහැ. කාඩ් කුට්ටම අනලා කපනවා කියන එකක් දන්නවනේ. බේබි කපනවා කියලා. ආ කාඩ් ගහලා දිනවද? කාඩ් කුට්ටම කන්නලා තිබ්බට පස්සේ කපනවනේ. කැපුවට පස්සේ තමයි බෙදන්නේ. ඉතින් ඒ නිසා අනන්න ඕන එක්කෙනෙක්. අනන එක එනවා අනිවාර්යෙන් භාවනා කරනවා. ඉතින් ඒකට ගෑණියෙක් මිනිහෙක් ඉන්නවනම් අම්මෙක් තාත්තෙක් කෙනෙක් ඌ අප්සෙට් තමයි. ඒ ඌට කාටවත් වග වෙන්න බෑනේ. ඔක්කොම කලවම් වෙන්න පටන් ගන්නවා. මොනම ස්ථිරතාවයක් තියෙනනේ ඒ ඔක්කොම බාධා කරන. නැත්නම් අනලා දානවා. අපි ගොජේ කියලා කියන්නේ. මේ ගොජේට මූණ දෙන්න පුළුවන් නම් එයා මරණය පිළිබඳ පූර්ව නිගමනයට එනවා. ඉතින් මේ ලියලා තියෙන කාරණා වලින් 10න් එකක්වත් මට පරිවර්තනය කරන්න බැරි වුණා අයියේ. නමුත් අද උදේ වෙනකොට මේ කාරණාව එළියට ආවා. ඒ වගේම සෝන සූත්‍රය දැන් සාකච්ඡා කරන්නේ. ඉතින් ඒතර ගියාම මට මේ කොයිදෝ තිබිලා මේ පොතක් හම්බුණා. කේන් ජයතිල මහත්තයාගේ Theory of Knowledge කියන පොතයි. ඒකේ කියලා තියෙනවා දිව්‍යයන්ට පරෝක්ෂාව මේ මිනිස්යාට ප්‍රත්‍යක්ෂ වෙලා තියෙනවා. දිව්‍ය නොදකින් කියන දේවල් ගන්න තමයි මිනිස්සු මේ ජීවිත පරිත්‍යාගයෙන් අමුටි ගහගෙන හම්බ කරන්නේ. යද්ද මනුෂ්‍යානම් ප්‍රත්‍යක්ෂම් තත් දේවානම් පරෝක්ෂම්. යම් මනුෂ්‍යානම් පරෝක්ෂම්
තත් දේවානම් ප්‍රත්‍යක්ෂම්. මනුස්සයා දෙයියෝ එහෙම ඉන්නවලු අරේමලු මේ දෙයියෝ කියන එකට දානකෝ ආර්යයන් වහන්සේ කියලා නිවනක් කියලා එකක් තියෙනවලු ශූන්‍යලු තුච්චලු රිත්තලු කිව්වට අනේ පිස්සු යක්කුන්ට කියලා ඒක නිකන් එහෙමලු මෙහෙමලු කියනවා මිසක් පිළිගන්නේ නැහැ. ගෑණියෙක් ගන්න ඕනේ, ජොබ් එකක් තියෙන්න ඕනේ, කාර් එකක් තියෙන්න ඕනේ, ඒක නම් ප්‍රත්‍යක්ෂයි. දෙයයන්ාංශ කියන යකෝ මේ ගෑණිට මැරෙන මැරිලා. මේ කාර් එකට මහන්සිලක් දිහා බලනකොට සොරි කියලා හිතනවා. අනේ අපිට හම්බුනන මනුස්සකම අපි දැන් පාවිච්චි කරන හැටි දාන්න. ඉතින් ඒක ලස්සනට තියෙනවා. ද්විතානුපසන සූත්‍රේ මම කතා කරා වැඩි. ඊටු ටික මම කියනවා මේ දවසේ පොත කියවමු අප්ප නැත්තම් උතන නතර වෙනවා අපි. ඔන්න ඊළඟට දෙවෙනි ප්‍රකාශය. බුදුරජාණන් වහන්සේ කරන දෙවෙනි ප්‍රකාශය යම් භික්ඛවේ සදේවකස්ස ලෝකස්ස සමාරකස්ස සබ්‍රහ්මකස්ස සස්සමන බ්‍රාහ්මනියා පජාය සදේව මනුස්සාය දිත්තං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තමහං න ජානාමීති වදෙය්‍යං තං මම අස්ස මුසා. මහණෙනි දෙවියන් සහිත මරුන් සහිත බමුණු සහිත ලෝකයා විසින් මහණ බමුණන් සහිත දෙවි මිනිසුන් සහිත ප්‍රජාව විසින් යමත් දකින ලදද අසන ලදද විඳින ලදද දැනගන්නා ලදද සිතින් ගන්නා ලදද සොයා බලන ලදද කල්පනා කරන ලදද එය මම නොදනිමි මම ඒ හැම දෙයක්ම නොදනිමි කියතොත් තමහං න ජානාමීති වදෙය්‍යං තම් මම අස්ස මුසා. ඒක මගේ බොරුවක් වනු ඇත. මෙන්න මේ පාඩය පිළිබඳව යම්කිසි ගැටලුවක් තියෙනවා. ඇත්ත වශයෙන්ම මේ ගැඹුරු සූත්‍රවල බොහෝ විට පාඨාන්තර පැටලැවිලි රාශියක් තියෙනවා. මේ සූත්‍රයේ විශේෂයෙන්ම තියෙනවා ඒවා. දැන් මෙතනදී අටුවාව පිළි අරගෙන තියෙන පාඨය තමහං ජානාමීති වදෙය්‍යං තං මම අස්ස මුසා කියන එක. නමුත් මේක අර අපි කලින් සඳහන් කළ ආකාරයට අර්ථවත් නැහැ. ඒක තේරුම් අරගෙන වෙන්න ඇති සමහර විට බුරුම චට්ට සංගීත සංස්කරණය අර අටුවා මගින් ඉවත් වෙලා තමහං න ජානාමීති කියන ආකාරයට කියන පාඨාන්තරය පිළි අරගෙන තියෙන්නේ. අටුවා මගින් ඉවත් වෙලා තියෙනවා බුරුම චට්ට සංගීත සංස්කරණය. නමුත් සහේතුකවයි ඉවත් වෙලා තියෙන්නේ. අපිට පෙනෙන හැටියට. මක්නිසාද බුදුරජාණන් වහන්සේ කලින්ම දනිමි කියලා ප්‍රකාශ කරලා ඉවරයි. දැන් මෙතන කියන්නේ මම නොදනිමි කිව්වොත් ඒක මගේ බොරුවක් වෙනවා. එතකොට මේ දෙවෙනි ප්‍රකාශයක් කිරීමට හේතුව මොකද? සාමාන්‍ය ලෝකයා හිතන්නේ යමක් පිළිබඳව ස්ථාවරයක් ගන්නේ නැත්තම්, කෙලින් හිටලා කියන්නේ නැත්තම්, මේක මෙහෙමමයි කියලා ඒකාන්ත වශයෙන් ඉද මේව සත්‍යම් මෝගමඤ්ඤං මෙයම සත්‍යයි අනික් සියල්ල බොරුය කියලා පැහැදිලිවම නොකියනවා නම් ඒක නොදත්කම නිසා වෙන දෙයක්ය කියන හැඟීමත් සාමාන්‍ය ලෝකයා තුළ තිබෙනවා. ඒක නිසායි බුදුරජාණන් වහන්සේ මේ දෙවෙනි වර ප්‍රකාශ කරන්නේ මම එය නොදනිමි කිව්වොත් ඒක මගේ බොරුවක් වෙනවා. ඒතර මා නොදන්න නිසා නොවේයි අර කියාපු විදියට ඒවා පිළිබඳව ස්ථාවරයක් නොගන්නේ. ඒ විදිහටම අපට තේරුම් කරන්න පුළුවන් ඊළඟට එන ප්‍රකාශනයත්. මේකෙත් ඇත්තට අසුචි වල මැනික් නැහැ කියලා අපි දන්නවා. ඒ නිසා මැනික් අසුචි අතගාලා බලලා මේකේ මැනික් නැහැ කියන්න ඕනේ මම දන්නවා. ඔකේ තියෙන අසුචි. ඒ නිසා යමක් රූපස්කන්ධේ වේදනාස්කන්ධේ ඉක්මොල දැක්කනම් ඒ ඉක්මොල දැකපු දේවල් තුළ ආයේ විඳින්න දෙයක් තියෙනවා කියලා නම්බු කරන දෙයක් තියෙනවද කියලා මම දන්නවා. නොදන්නවා කිව්වොත් බොරුවක්. මම ඒක දැකලා විනිවිද දැකලා අතහැරලා තියෙනවා. ඒ නිසා මේ කවුරු හරි කියනවා නම් මැනික් වලට අසුචි අත ගන්න ඕනේ කියලා මිනිස්සු අත ගාවි. මොකද මිනිස්සුන්ට මැනික් ඕනේ. දිවෙන් ගන්නේ. කක්ක බෙට්ටි තිබ්බත් මැනික ගන්නේ දිවෙන්. සත්‍ය කියන සත පහක් වැඩලා තිබුණා කක්ක බෙට්ටක් උඩ දිවෙන් ගන්න මිනිහෙක් කියලා කියන ලෝභය ගැන. ඉතින් කේජාසික මහත්තයා පොතක් ලියලා තියෙනවා මේ මට මතක නැහැ පුතේ නම මොකද්ද කියලා. ඒ දෙන්න පිටරට ගිහිල්ලා ප්ලේන් එකට එන්න ඉස්සෙල්ලා එක්කෙනෙක් රත්තරන් ටික ගිලිනවා. ගේන්න තහනම් නිසා. ආපු ගමන් මේ මිනිස්සයා හදිසි මරණකින් මැරෙනවා. ඒ මැරෙන කෙනාගේ අයියා දකින්නම මේ එයත් එක්ක ගිය යාළුවා මරණ දවසෙත් ඉස්පිතාලට එනවා. මිනිහ ගේටියෙදි ඉස්පිතාලට එනවා. ඊට පස්සේ බලනකොට මිනිහ හාරලා. මිනිහ හාරලා කැවුත්ත කපාන ගිහිල්ලා. ඉතින් අයියට හරි පුදුමයි මේ මොකද වෙන්නේ කියලා මේ මිනිහගේ මහ භූත පෙනුමක් තියෙන්නේ. පස්සේ පොලේදී හම්බ වෙනවා මේ මිනිහයා. අයියට හම්බ වෙනවා අර මැණික් කිලපෙකන යාළුවා. අත්තරන් ඊට පස්සේ යාර කතා කරලා කියනවා මෙන්න මේව අභාග්‍ය සම්බන්ධ සිද්ධියක් වුණා. මට ඒකේ දෙයක් නැහැ. මගේ අයියා මැරුණා. පිටරට ගියේ. මේ ඔයා ඒ දවස් තුනේම ඇවිල්ලා නිකන් පෙනී ඉඳලා ගියයි කියලා. පස්සේ මිනිහා පාපොච්චාරණයක් කරනවා. එයා පාපොච්චාරණය කරලා කියනවා අපි දෙන්න ගියේ රත්තරන් ගත්තා. ගිලලා ගෙනාවේ ගේන්න බැරි නිසා හැබැයි රත්තරන් ගිලොත් මැරෙනවා.
ඒක අපි දන්නේ නැහැ. ඒ නිසා මම ආවේ මරණ කොහෙද මිනිහ වල්ලන්නේ කොහෙද ඔක්කොම බලාගත්තා. මම රැය ගිහලා මිනිහ හාරලා කැවුත්ත ගත්තේ මිනිස්සුනම ගරින්ද මම අසුචි ටික පිළිකලා මැනික් රත්තරන් ගත්තා. දැන් කාටවත් අල්ලන්න බෑ නිසා මම වැඩ කියනවා. ඉතින් ඒ මිනිහා අසුචි මිරිකනවා. එයා දන්නවා අසුචි රත්තරන් තියෙනවායි කියලා. වෙන කවුරුත් මිරිකන්නේ නැහැ. ඉතින් අද මානවයා මිරිකන්නේ අසුචි. මේ අසුචි තමයි මිරික මේ සැප හොයනවා උපභෝග පරිභෝග සුඛ උපභෝග වස්තු වල. මේ අවුරුදු 2600 ඉස්සෙල්ලා බුදුරජාණන්සේ දේශනා කරා ආමිෂේ සැපක් නැහැ. හැබැයි ආමිෂේ සැප තියෙන මිනිස්සු නොදන්නව නෙවෙයි බුදුහාමුදුරුවෝ. මේ මිනිස්සු ආමිෂේ සැප හොයනවා. ඒක මම නොදන්නවා කිව්වොත් බොරුවක්. මොකද මටත් රම්මේ සුබ කියලා මාලිගා තුනක් තිබුණා. මටත් රාජකන්‍යාව හිටියා. මමත් සැප විඳලා තියෙනවා. මම මේක නෑ කියන්නේ නෑ. මම මේ නොදැක ඇවිල්ලා හදිසිය ඩක් ගාලා නිවන් දැක්ක නෙවෙයි. මම දන්නවා මම ඒක විනිවිද දැකලා තියෙනවා. ඉතින් අපේ අටුවාව තියෙන්නේ මම මේක දැක්කයි කිව්වොත් බොරුවක් කියලා. මම දැක්කේ නැතුව නිවන් දැකලා තියෙන්නේ. නොදැක්කයි කිව්වොත් බොරුවක්. බලන්න න කියන එක දාන එකයි නැති එකයි අටුවාවට තේරිලා නැහැ. නොදැක්ක සමාන දැක්ක වෙලා තියෙනවා දැන්. බුරුම චට්ට සංගායනාදී නොදැක්කයි කිව්වොත් බොරුවක් කියලා තියෙනවා. ඒ වගේ හතරක් බොරු හෙලි කරලා දෙනවා ඥානදාමද. ඒ විදිහටම අපිට තේරුම් කරන්න පුළුවන් ඊළඟට එන ප්‍රකාශනත්. සතර කොන් ප්‍රශ්න වලින් ඔන්න දෙවෙනි එකයි ඔය දැන් කියවුනේ. තමහං න ජානාමීති වදෙය්‍යං තං මම අස්ස මුසා. ඒ නොදනිමි කිව්වොත් එය මුසාවක් වෙනවා. ඊළඟ ප්‍රකාශය අර විදිහටමයි යන්නේ. වෙනස වශයෙන් අවශ්‍ය ටික විතරක් කියමු. තමහං ජානාමිච නච ජානාමීති වදෙය්‍යං තං තම්පස්ස තාදිස මේව. අර කියාපු ditta සුතමුත ආදිය පිළිබඳව මම එය දනිමි සහ නොදනිමි. දනිමි සහ නොදනිමි. ඒ දෙක එකතු කරලා ඒ විදියට මම කිව්වොත් ඒකත් මුසාවක් වෙනවා. මක්නිසාද ලෝකයා හිතනවා සමහර විට මේ විදියට ස්ථාවරයක් නොගන්නේ අඩාල දැනුමක් තියෙන නිසයි කියලා. යම්සි කෙනෙකුගේ අඩාල දැනුමක් ප්‍රකාශ වෙන කියමනක් වගේ මම ඒක දන්නවා ඒ වගේම නොදන්නවා. අඩාලයි 50%ක් දන්නවා 50%ක් නොදන්නවා වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා එහෙම මා කිව්වොත් ඒකත් අර වගේම බොරුවක් වෙනවා. තම්පස්ස තාදිස මේව. ඔය එකට කියන්නේ ඔය මට්ටමට ගියාට පස්සේ යාට කොස්මික් ලයිබ්‍රරියට කනෙක්ට් වෙනවා යා. ලෝකේ තියෙන සම්පූර්ණ දැනුම ලැබෙනවා. ඔය පුස්තකාලයක තියෙන දැනුම හෝ PhD එකක් තියෙන කෙනෙක් හෝ ප්‍රොෆෙසර් කෙනෙක්ගේ දැනුම නෙවෙයි සම්පූර්ණ දැනුම ලබන්න මේ දැනුම සම්පූර්ණයෙන්ම අයින් වෙන්න ඕන. අයින් වෙච්චාම අපි සම්බන්ධ වෙන්නේ ඒ විශ්වගත දැනුමට. ඒකේ දන්නේ නැති දෙයක් ඇත්තේ නැහැ. ඕන කෙනෙක් ප්‍රශ්නයක් හරියට දෙන්න පුළුවන් උත්තරේ එනවා. ඒකට උත්තරේ කල්පනා කරන්න ඕනේ ප්‍රශ්න දිහා අහගෙන ඉන්නකොට උත්තරේ තියෙනවා. ඉතින් ලොකු ස්වාමීන් වහන්සේ කියන්නේ කමඨාන් සුද්ධ කරනකොට තමන්ගේ හිත ඔය මොනක්වත් අහන්න යන්න එපා. කොට එන්න අරින්නකො එයා හරියට ප්‍රශ්න කිව්වනම් උත්තරේ එතන තියෙනවා. ඒකට කියන්නේ කොස්මික් ලයිබ්‍රරි කියලා. නැත්නම් ආකාශ ලයිබ්‍රරි කියලාත් කියනවා. ඉතින් කාවිත්වය තියෙනවා ඒකේ. సౌందර්යය තියෙනවා. ඔය නවීන විද්‍යාව තියෙනවා ඒකේ. බුදුජානසික දැනුම තියෙනවා. බ්‍රාහ්මණ දැනුම තියෙනවා. Hindu දැනුම තියෙනවා. ඔක්කොම දැනුම තියෙනවා. මේක එන්නේ නැත්තේ අපි මේ දැන් දන්න පුංචි ටික අල්ලගෙන ඉන්න නිසා. ඒක අත්මතක කරලාම යන්න ඕනේ. ගියාට පස්සේ අර සම්පූර්ණ දැනුම කොස්මික් ලයිබ්‍රරි එක ආකාශ ලයිබ්‍රරි කියනවා. ඉතින් ඒක කියන්නේ සාමාන්‍යයෙන් කොටපොළ මන් දන්නේ රාහුල් හාමුදුරුවෝ කියන්නේ සරස්වති වරම ලැබුණයි කියලා. ඊට පස්සේ ඒ ශාන්ති කියන හැමදේම බුදුම කාව්‍යයි. වරමක් ලැබිලා වගේ කියලා. ඉතින් ඔය යක්ෂයන්ගේ වරම් ඔක්කොම ලැබෙනවා. ඒ ලැබෙන්න එකම දේ අපි දන්න දේ තමයි බාධා වෙලා තියෙන්නේ. අපි දන්නවා අපි තේරුණා කියලා යමක් තියෙනවානේ. ඒක නිසාට සම්පූර්ණ දැනුම බාධා වෙනවා. ඒ දන්න දේත් යන්න අරින්න මොකුත් නැහැ. හිස්තැන්න ගියාම පූර්ණ දැනුම එනවා. ඒක වෙන්නේ ටිකෙන් ටික. ඉතින් අපි මේ විද්‍යාලයට යන්න MSc කරන්න, MPhil කරන්න, PhD කරන්න ඒ කක්කා පිරෙනවා. දැනුමක් එන්න තියෙන ඉඩ නැති වෙනවා ස්වභාවික ගතිය. අපි කියන අහිංසකම නැතිලා යනවා. ඉතින් මේ සූරංගම සුටි ඒක දන්නවනම් මම මේ විශ්වවිද්‍යාලේ ගිහිල්ලා ලබා ගන්න දේ මට බාධාවක් කියලා දන්න එයාට ඒක බාධා වෙන්නේ නැහැ. ඒක පඬිස්සවාංශ කියනවා කොච්චර ත්‍රිපිටක දැනුම තිබුණත් භාවනාවට බාධා වෙන්නේ. එයා දන්නවා මේක ත්‍රිපිටක දැනුම විතරයි. භාවනා දැනුමට මේක භාවනා දැනුම කියලා දැනගත්තොත් ඉවරයි. මේක භාවනා දැනුම නෙවෙයි මේක ත්‍රිපිටක දැනුම. ඒක බාධා කරන්නේ නැහැ. ඒක ගන්ත පලිබෝධය කියලා මේකට ලියලා තියෙනවා. පලිබෝධ 10ක් සඳහන් කරලා තියෙනවා. ග්‍රන්ථ පලිබෝධය තමයි අද බෞද්ධයට වෙලා තියෙන ප්‍රධාන බාධාව. මේ දන්න පුංචි කැලී ටිකක් සත්‍යයට එන්න දෙන්නේ නැහැ.
අර බොරු දේවල් ඇවිල්ලා මම අපෑම් කරනවා. ආලවට්ටම ඒ ඔක්කොම නැති වෙච්ච වෙලාවේ දැනුම එනවා බුදුදහස කියනවා මට ඒ ඔක්කොම දන්නවා. මම දන්නේ නැහැ කිව්වොත් බොරුවක්. දන්නවයි නොදන්නවයි දෙකම කිව්වොත් බොරුවක්. දැන් පැහැදිලිව මම දන්නවා. දන්නව විතර නෙමෙයි මට ඇහලත් ඉවරයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා තමහං නේව ජානාමි න ජානාමීති වදෙය්‍යං තං මමස්ස කලි. මම එය දන්නේත් නොවෙමි නොදන්නේත් නොවෙමි. කිව්වොත් ඒක මගේ දෝෂයක් වනු ඇත. ඒකත් අපිට තේරුම් ගන්න පුළුවනි. දැන් අර ලෝකයා කල්පනා කරන්නේ මේ කිසි දෙයක් පිළිබඳව ඒකාන්ත වශයෙන් යම්කිසි නිගමනයක් නොගන්නේ. එක්කෝ අඩාල දැනුමක් නිසා එහෙම නැත්නම් තවත් හේතුවක් තිබෙනවා. ඇඟ බේරා ගැනීමට. අපි මේ ඇඟ බේරා ගැනීම කියන සාමාන්‍ය වචනයෙන් ප්‍රකාශ කරන එකම තමයි ඒක දර්ශනයක් වෙලා සංජය බෙල්ලට්ටි පුත්තගේ සංජය බෙල්ලට්ටි පුත්ත කියලා ශාස්ත්‍රූවරයෙක් බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටියා. යම්ස කෙනෙක් ඇවිල්ලා ප්‍රශ්නයක් අහුවාම පිළිතුරු දෙන්නේ ඒවම්පි මේ නෝ තථාතිපි මේ නෝ අඤ්ඤතාතිපි මේ නෝ නෝතිපි මේ නෝ නෝතිපි මේ නෝ ආදී වශයෙන් අර ආනාගේ ප්‍රතිපත්තිය වගේ ලිස්සල යන ප්‍රතිපත්තියකින් බේරෙන්න බලනවා. මෙසේත් නොවේයි, එසේත් නොවේයි, අන්සේත් නොවේයි, අන්සේ නොවන්නේත් නොවේයි ආදී වශයෙන් ඒ ප්‍රකාශ කිරීම ක්‍රමයට අමරා වික්ඛේපවාදය කියලා කියන්නේ. ආන්දාගේ ප්‍රතිපත්ති වැනි තර්ක ක්‍රමය. එතකොට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා මම දන්නේත් නොවේයි, නොදන්නේත් නොවේයි කිව්වොත් ඒක මගේ දෝෂයක් වෙනවා. ඒක මෝහයෙන් කෙරෙන ඇඟ බේරා ගැනීමක් හැටියට ලෝකයා හිතන්න පුළුවන්. ඔන්න එතකොට තථාගතයන් වහන්සේ මේ කියාපු විදියට ප්‍රකාශ කළා. අර චතුස්කෝටි තර්කයේම තමයි නමුත් අමුතු ආකාරකින් මෙතන ඉදිරිපත් වෙලා තියෙන්නේ. යම්කිසි ගැටලුවකුත් සහිතව. බුදුරජාණන් වහන්සේට කියා ගන්න බැරි විදිහේ තත්වයක් වගේ ලෝකයාට මේ තිබෙන ගැටලුව. අපි කලින් සඳහන් කළා අටුවාවේදී මේ සූත්‍රයේ අවස්ථා 6ක් දක්වනවා. එහෙම නැත්නම් සූත්‍රයේ කොටස් 5කට බෙදලා දක්වනවා භූමි වශයෙන්. ඒ එක් භූමියක් ප්‍රකාශ කරන අවස්ථාවේදී 6ක් දක්වන්නේ 5ක් වෙනද නේද? 6ක් දක්වනවා. භූමි 6ක් කියලා මේ කියන්නේ. සූත්‍රයේ අවස්ථා 6ක් දක්වනවා. භූමිකම්ප 5ක් සිද්ධ වෙනවා කියන්නේ. එහෙමයි. ඒ එක් භූමියක් ප්‍රකාශ කරන අවස්ථාවේදී පොළව කම්පා වුණා කියලා සඳහන් වෙනවා. එයින් පළමුවැනි භූමිය වශයෙන් අටුවාවේ දක්වන්නේ සබ්බඤ්ඤුත භූමි කියන එක. ඒක ප්‍රකාශ කරන පද හැටියට අටුවාවේ දක්වන්නේ තමහං ජානාමි තමහං අබ්බඤ්ඤාසින් තං තථාගතස්ස විදිතං. එය මම දනිමි, එය මම විශේෂයෙන් දනිමි, එය මම තේරුම්ගෙන ඇත කියන ටික සබ්බඤ්ඤුත භූමිය හැටියට. ඊළඟට එන කීනාසව භූමි කියන එක. ශීනාශ්‍රවයන් කෙනෙකුන්ගේ తත්වය පිළිබඳව කොටස හැටියට හඳුන්වන්නේ න උපට්ඨාසි කියන එක. ඒවා පිළිබඳ ස්ථාවරයක් නොගැනීම. තණ්හා මාන දිට්ඨි වශයෙන් ඒවා පිළිබඳ ස්ථාවරයක් නොගැනීම ආශ්‍රවයන් ෂේ කළ පුජ්‍යලයා පිළිබඳ තත්වයක් කියන එක දැක්වීමටයි. එය ශීනාශ්‍රව භූමි හැටියට හඳුන්වන්නේ. මෙතනදී අපි ඉදිරිපත් කළ තං මම අස්ස මුසා තම් පස්ස තාදිස මේව තම් මමස්ස කලි කියන පද තුන ඒ කියන්නේ එය මගේ මුසාවක් වනු ඇත. එයත් එවැනිම මුසාවක් වනු ඇත. එය මගේ දෝෂයක් වනු ඇත කියලා කියන ප්‍රකාශන තුنين කියවෙන්නේ සත්‍ය භූමි. නමුත් තුන්වෙනි අවස්ථාවයි කියලා අටුවාව තෝරනවා. එතකොට ඒකත් අපි දැන් ඉවර කරලා තියෙන්නේ. ඊළඟට එන හතරවන භූමිය හතරවෙනි කොටස. ඒක තමයි ගැඹුරු හරිය. ශුන්්‍යතා භූමි නමින් අටුවාව එතන හඳුන්වනවා. හේතු සහිතවයි එහෙම ප්‍රකාශ කරන්නේ. ඒ ශුන්්‍යතා භූමියයි ඊළඟට එන ඡේදයේ තියෙන්නේ. අපි එනම් මෙතනින් නතර කරන්න වෙනවා. මේ ඊගාව දවස් වෙනකොට මේ භූමි 6න් පටන් ගමු. මේ මොකද කාලය ගත වෙලා තියෙනවා. මොකද මම අන්ධහැර පෑව බුරන්න පටන් ගත්තනේ. ඉදිරියට වෙලා ගියා. ඉදිරියට යන භූමි කම්පා වෙනවා. එනිසා කාටත් නිකන් හැලැප්පිලි බඩේ ලියන්න වගේ දැනෙන ගතියක් එනවා. ඉතින් කොහොම හිටින්නද එතකොට කාලකාරාම සූත්‍රයේ දේශනා කරනකොට කලුදිය පොකුණේ කොහොම හිටින්නද බුදුහාමුදුරෝ දේශනා කරනකොට ඉතින් ඒ ටික තමයි ඔය ඉක්මනටම සාසනෙ නැති වෙනවා කියන කොටස. ඉතින් අපි වෙන්නේ සාසනෙ තුනු මම නැති වෙනවා. අන්න ඔක අප්සෙට් එක. කරන එකන කියලා වෙලා යනවා. ඉතින් කොහොමද සාසනෙ තියලා මම සාසනෙ නැති වෙනත් ගන්න මම ඉතුරු කරගන්න තමයි කට්ටිය දැන් දඟලන්නේ. ඉතින් අනිත් පැත්තට ගියොත් එහෙම සාසනෙ තියේයි මම යයි. නිසා දේශනේ સમાપ્ત කරන මෙතනින් පහළ කුටි තරහ ගන්න නැතුව ඉතින් මොකක් හරි කියලා
අවසරයි ස්වාමීන් වහන්සේ. අඟහරුවාදා දින සිදුවෙන නිවීම බණ පොත ඉදිරියෙන් තබාගෙන සිදු කරන්නට යෙදුණු ධර්ම සාකච්ඡාවයි දැන් මේ නිමාවුනේ සම්බන්ධ වුණේ පූජනීය මහා සංඝරත්නයේ යෝගාවචර පිරිස දෙස් විදෙස් සදා ඇති පිරිස පූජනීය මෙහෙණින් වහන්සේලාත් සම්බන්ධ වෙන බව දැනගන්න ලැබෙනවා. මේ වෙලාවේ දහම් කරුණු ඒ නිවෙන්නේ බණ පොතින් පූජනීය චන්ද්‍රරත්න ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරේ. මේ ධර්ම දේශනාව සකස් කරන්නට නැත්නම් ලියන්නට යෙදුනේ අතිපූජනීය කටුකුරුන්දී ඥානානන්ද මාහිමිපාණන් වහන්සේ මඟ පෙන්වීම සිද්ධ කරන්නේ. ඒ හන්දිවලදී අපිට ඉදිරියට යන්නට මේ නිවැරදි පාර කියලා පැහැදිලි කරලා දෙන්නේ මේ පාර තමයි නිවැරදි පාර කියලා පූජනීය නායක ස්වාමීන් වහන්සේ මුලසුන වැඩ ඉඳමින් ඇසූ පිරෝ කරුණු එකතු කිරීම ඉතා වටිනවා. මොකද අපිට ඒව පොතපත කියවලා ගන්නවා කියන එක ලීසි වෙන්නේ නැහැ. ඒක ලොකු දෙයක්. ඒක නැත්තම් බොහෝ පොත් කියවලා තමයි ඔය දැනුම් සම්භාරය වහන්න හරි ලැබෙන්නේ. නිසා එසේ සිද්ධ කරමින් බොහෝ පින් සිද්ධ කරගත්තා. ඒ පිනත් අප සැම සම්බන්ධ වෙලා අත්පත් කරගත්තා වූ සියලු පිනත් අපටත් ලෝ ඇසිස් හැමටත් සැනසෙන්නට නිවනින් ප්‍රාර්ථනා තබාගෙන මෙසේ පින් දෙමු. ittavata jamhehi sambatampun